දරුවනි සීමිත සමාගම් වල මූල්‍ය ප්‍රකාශන පිළිල කිරීම සම්බන්ධයෙන් අපි දැන් අභ්‍යාස සාකච්ඡා කරමින් යන්නේ මෙම ඒකකයට කතා කරන අවසාන ගැටලුව දැන් අපි සාකච්ඡා කරමු අභ්‍යාස අංක 60. අපි ඉදිරියටත් ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කිරීමේදී තවත් අභ්‍යාස කතා කරනවා. මෙම පාඩම වශයෙන් දැනට කතා කරන අවසාන අභ්‍යාසය ප්‍රශ්න අංක 60. මම ගණනාවක් කියවනම් අහගන්න. ලිපිද්‍රව්‍ය වෙළඳාමෙන් නියුතු සීමිත සුමේධ පොදු සමාගමේ 2016 මාර්තු 31 දිනට ශේෂ පිරික්සම පහතින් දී ඇත. මෙය එකතු කළ අගය මත බදු වැට් සඳහා ලියාපදිංචි වූ සමාගමක මේ සමාගම වැට් සඳහා ලියාපදිංචි වූ සමාගමක් කියලාත් කියනවා. ශේෂ පිරික්සම දෙනවා හරබැර සංඛ්‍යා 10 වලින් දී තිබෙන්නේ. මම ඉස්සලම ගණන කියවන්න හොඳට අහගන්න අවබෝධයෙන් යුතුව වැටු 10යි 10 වලින් කුලී 540යි විදුලිය 120යි දුරකථන 120 දුරකථන 75යි ගැනුම් 6000යි වැට් ගෙවීම් 600යි 2015 4 දිනට දේපොළ පිරිත හා උපකරණ 10000යි 2015 4 දිනට තොගය 1200යි වෙළඳ ලැබිය යුතු දෑ 7000යි බැංකුවේ ඇති මුදල් 730යි ප්‍රවර්තන වර්ෂය සඳහා ගෙවන ලද ආදායම් බදු 535යි විකුණුම් 12000යි වැට් එකතු කිරීම 1320යි ප්‍රකාශිත සාමාන්‍ය කොටස් ප්‍රාග්ධනය 4000යි 2015 4 දිනට රඳවාගත් ඉපයුම් 2327යි ප්‍රත්‍යාගරණ සංචිතය වරාන්තර කාර්යාල උපකරණ 600යි කල්බදු නහිමියෝ ඉන්නවා 2353ක් පොදු සංචිතය 1200යි 2014 4 දිනට සමුච්චිතශය දේපොළ පිරිත උපකරණ වෙනුවෙන් 4000යි. ශේෂ පිරික්සම දෙපැත්ත සමාන වෙලා තියෙනවා 27800ට. අතිරේක තොරතුරු ඔබට දෙනවා මේ ආකාරයට තොරතුරු ලයිස්තුවක් අයන්න 2016 3 දිනෙන් අවසන් වසර සඳහා මූල්‍ය ප්‍රකාශන පිළිල කිරීමට පෙර පහත සඳහන් දෑ ගැලපීම් කළ යුතුයි කියලා කියනවා. ගැලපීම් තියෙනවා මෙහෙම 1 වෙළඳ නියෝජිතයන්ට විකුණුම් මත ගෙවූ 2% කොමිස් මුදලක් වැටුප් තුළ අන්තර්ගත කර ඇත. විකුණුම් කොමිස් වැරදීමකින් වැටුප් ගිණුමට හර කරලා තිබෙනවලු. 2 2016 මාර්තු මාසයේ සඳහා රුපියල් 15000ක විදුලි බිලක් මෙතෙක් ගෙවා නොමැත. 3 2016 මාර්තු මාසයේ සඳහා වන 18000ක දුරකථන ගාස්තු කලින් ගෙවා ඇත. කෙසේ වුවද මාර්තු මාසය සඳහා බිල රුපියල් 8000ක් විය. 4 අයිතම ක්‍රමයේ මත සමාගම තොග අගය කරයි 2016 3 දිනට පැවති තොගේ ලිපිද්‍රව්‍ය අයිතම කාණ්ඩ 3කින් සමන්විතයි. මෙදිනට ඒවායේ පිරිවැය හා ශුද්ධ උපලබ්ධ අගයන් පහ සඳහන් පරිදි විය. කාණ්ඩයේ ABC පිරිවැය රුපියල් 1000 වලින් ශුද්ධ උපලබ්ධ අගය 1000 වලින් A පිරිවැය 520යි ශුද්ධ උපලබ්ධ අගය 600යි B පිරිවැය 300යි ශුද්ධ උපලබ්ධ අගය 250යි C පිරිවැය 280යි ශුද්ධ උපලබ්ධ අගය 300යි. පස්වෙනි ගැලපීම 2016 මාර්තු 31 දිනට රුපියල් 7,50,000ක ශේෂයක් සහිත ණයගැතියෙක් බුන්නත් වී ඇති බව 2016 4:30 දින ප්‍රකාශයට පත් කරන ලදී. 2016 5:15 දින සමාගමේ අධ්‍යක්ෂකවරු විසින් මූල්‍ය ප්‍රකාශන අනුමත කරලා තිබෙනවා. 6. 2015 4:1 දිනට දේපළ පිරිත හා උපකරණ ඒවායේ සමුච්චිත ශේව වල සංයුතිය පහ සඳහන් පරිදි දැක්වෙනවා. 2005 4 පිරිවැය හා සමුච්චිතය සංයුතිය. විස්තරය පිරිවැය වටිනාකම 10 වලින් සමුච්චිතය වටිනාකම 10 වලින් ධාරණ වටිනාකම 10 වලින්. මොට්ටත කල්බදු පදනට අරන් තියෙන. ඒතර මේක දේපළ පිරිත උපකරණ උනාට වෙනම පෙන්වුම් කළ යුතුයි. මුලතත් ප්‍රකාශනය තුල පිරිවැය 610යි සමුච්චිතය 2400යි ධාරණ වටිනාකම 3600යි. කාර්ය උපකරණ සාධාරණ අගයට පිරිවැය 2500යි සමුච්චිතය 1000යි ධාරණ වටිනාකම 1500යි. ලීබඩු හා සවිකිරීම පිරිවැය 1500යි සමුච්චිතය 600යි ධාරණ වටිනාකම 900යි. එකතුව 10000යි 4000යි 6000යි නේද? සියලු වත්කම් කල්බදු වත්කම් ද ඇතුළුව 2013 4 දින අත්පත් කරගෙන තිබෙනවලු. ඒ කියන්නේ ගිය අවුරුද්දේ එදිනට ඒවායේ පළදා ජීවිත කාලය වසර 5ක් වශයෙන් ඇස්තමේන්තු කර තිබෙනවා. ඒවා සරල මාර්ග ක්‍රමයට ශ්‍රේ කරනු ලබයි කියලා කියනවා. ඊළඟට ගැලපිලි අංක 7 2015 4 දින කියන්නේ මෙම ගිණුම් වර්ෂය පටන් ගන්න දිනේදී ලීබඩු හා සවිකිරීම වල ඉතිරි ජීවිත කාලය වසර 6ක් ලෙස ඇස්තමේන්තු කරලා තිබෙනවා. සංශෝධනය කරලා තිබෙනවා.
තවද 2016 3යි 31 දින කාර්යාල උපකරණ රුපියල් 18 ලක්ෂයකට වෙළඳපොළ අගය මත ප්‍රත්‍යාගමනය කර තිබෙනවා. වත්කමක ප්‍රජා ජීවිත කාලය නැවත සංශෝධනය කිරීමක් සහ ප්‍රත්‍යාගමනයක් තිබෙනවා. 8. මෝටර් භාණ්ඩ ප්‍රවාහනය සඳහා භාවිතා කර ගන්නා අතර ඒවායේ කල්බදු කාලය වසර 5යි. වාර්ෂික කල්බදු වාරිකය 1,15,83,000කි. ප්‍රවර්තන වර්ෂයේ කල්බදු වාරිකය ගෙවා ඇති අතර එය සම්පූර්ණයෙන්ම කල්බදු නැහිමි ගිණුමට හර කර ඇත. මේවා සම්බන්ධයෙන් වෙන සටහනක් තබලා නැහැ. කල්බදු පොලිය ගැන මෙන්න මේ ආකාරයේ විස්තරයක් අපිට දෙනවා. වසර පොලිය 2013-14 පොලිය 600යි, 14-15 වසර පොලිය 502යි, 15-16 වසර පොලිය 394යි, 16-17 වසර පොලිය 275යි, 17-18 වසර පොලිය 144යි. ඊළඟට කියනවා කලපිලංක 9 2016 3.31 දින සමාගම විසින් පොදු සංචිතය ප්‍රාග්ධනිත කරමින් කොටසක් රුපියල් 20 බැගින් සාමාන්‍ය කොටස් 40,000ක් දැන සිටින කොටස් කරුවන්ට නිකුත් කර තිබෙනවා. කියන සංචිත ප්‍රාග්ධනිත කිරීමක් කර තිබෙනවා. කෙසේ වුවද මේ සම්බන්ධයෙන් කිසිදු සටහනක් තබලා නැහැ. 10. ප්‍රවර්තන වර්ෂය සඳහා ආදායම් බද්ධ රුපියල් ලක්ෂ 5ක් වශයෙන් ඇස්තමේන්තු කර ඇත. අවශ්‍ය වන්නේ ග්‍රැප්ලි 10ක් ඔබට දීලා තියෙනවා. අවශ්‍ය වන්නේ LKS 1 ඒ කියන්නේ මූල්‍ය ප්‍රකාශන සම්බන්ධ ගිණුම් කරන ප්‍රමිතියට අනුව ප්‍රසිද්ධ කිරීම සඳහා සීමිත සුමේද පොදු සමාගමේ පහ සඳහන් මූල්‍ය ප්‍රකාශන අදාළ සටහනට සමග පිළිල කරන්නක කියනවා. 1. 2016 3.31 දිනෙන් අවසන් වසර සඳහා ලාභ හෝ අලාභ සහ වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශනය. කෙටියෙන් කිව්වොත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශනය. 2. 2016 3.31 දිනෙන් අවසන් වසර සඳහා හිමිකම් වෙනස් වීම ප්‍රකාශන නැත්නම් ස්කන්ධය වෙනස් වීම ප්‍රකාශනය. 3. 2016 මාර්තු 31 දිනට මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය. ඔබ දන්නවා මේ අපේ ගිණුම් වර්ෂයේ මුලින්ම අපි සලකා බැලීමක් කළොත් මුලින්ම ගිණුම් වර්ෂය හඳුනා ගන්න ඕනේ නේද? ගිණුම් වර්ෂය වෙන්නේ 2016 මාර්තු 31 තමයි ගිණුම් වර්ෂය අවසන් වෙන්නේ. ඒත් අපේ ගිණුම් වර්ෂය පටන් ගන්න 2015 4.1. ඒ කියන්නේ අපෙන් අහන්නේ 2015 2016 කියන ගිණුම් වර්ෂයට අදාළ මූල්‍ය ප්‍රකාශන කට්ටලය. ආදායම් ප්‍රකාශනය, මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය, ඒ වගේම හිමිකම් වෙනස් වීම ප්‍රකාශනය. ඒ වගේම සටහන, ඒ වගේම පෙරවැඩ. අපි දැන් ගණන කියෙව්වා. දෙවනුව මොකද කරන්න ඕනේ? ගණනේ ඉල්ලා තිබෙන දේවල් රූල් කරගන්න එක නේද? හරි. මුලින්ම අපි ආදායම් ප්‍රකාශනය රූල් කරගමු සම්මත ආකෘතියට අනුව. තීරු තුනක් සහිත ආදායම් ප්‍රකාශනයක් රූල් කරගන්න. සටහන් අංක දාන තීරුවයි වටිනාකම් දාන තීරු දෙකක් සහිතව තීරු තුනක් සහිතව මේ ආකාරයට අපි ආදායම් ප්‍රකාශනය රූල් කරගන්නවා මුලින්ම. සම්මත ආකෘතියේ දේවල් ඔබ දන්නව නේද? ඊළඟට කරන්න ඕනි ඒකකේ නම් කරන්න ආදායම් ප්‍රකාශන නම් කරන්න උඩින්ම ව්‍යාපාරයේ නම, කාල පරිච්ඡේදය, ඒ වගේම ප්‍රකාශන නම. උඩින්ම ලියන සීමිත සුමේද පොදු සමාගම 2016 මාර්තු 31 දිනෙන් අවසන් වූ වසර සඳහා ලාභ හෝ අලාභ සහ වෙනත් විස්තීර්ණ ආදායම් ප්‍රකාශනය. දීර්ඝ වශයෙන් කියනවා නම් කෙටියෙන් කියනවා නම් විස්තීර්ණ ආදායම් ප්‍රකාශනය. ආයිතමෙන් ටික පහළට ඇතුළත් කරන් එන්න විකුණුම් පිරිවැය, ධන ලාභය, අපි වෙනත් ආදායම් සටහන් අංක 1 පෙන්වමු කරමු. වෙනත් ආදායම් තිබුණොත් දාන්න. බෙදාහැරීමේ වියදම්, පරිපාලන වියදම්, වෙනත් වියදම්, මූල්‍ය වියදම්, බදු පෙර ලාභයේ සටහන් අංක 2 තුන පෙන්වමු කරමු. බදු පෙර ලාභයේ සෙවීමේදී අඩු කළ වියදම් වලින් අනාවරණය කරන වියදම්. ඊළඟ වර්ෂයේ ආදායම් බදු සටහනක් අවශ්‍ය වන්නේ නැහැ මේ ගණනේ. කාල පරිච්ඡේදයේ සුද්ධ ලාභය, කාල පරිච්ඡේදය වන ලාභය හෝ අලාභය, අලාභයක් වන හතර පෙන්වමු. වෙනත් විස්තීර්ණ ආදායම් කියන ශීර්ෂය යටතේ ප්‍රත්‍යාගන අතිරික්ත වෙනස් වීම. ප්‍රත්‍යාගන වෙනස් වීම. මුළු විස්තීර්ණ ආදායම කොනේම තීරුවට එනවා. මෙන්න මේ විදිහට තමයි ආදායම් ප්‍රකාශනය අපි රුල් කරන්න ඕනේ. පැහැදිලි නේද? හොඳයි. අපි ඊළඟට රුල් කරගමු අභ්‍යාසයට අනුව හිමිකම් වෙනස් වීම ප්‍රකාශනය. දැන් මේ ගන්න ඔබ දකිනවා හිමිකම් ගිණුම් තිබෙනවා. හිමිකම් ගිණුම් තියෙනවා මොනවද? හිමිකම් තියෙනවා සාමාන්‍ය කොටස් පාදණය තියෙනවා, රඳවාගත් පිපීම් තියෙනවා, ප්‍රත්‍යාගන සංචිතයක් තියෙනවා, පොදු සංචිතයක් තියෙනවා. හිමිකම් ගිණුම් හතරක්. හිමිකම් ගිණුම් හතරක් සහිත හිමිකම් වෙනස් වීම ප්‍රකාශනය රුල් කරන මේ විදිහට හිමිකම් ගිණුම් හතරක් සහිත සාමාන්‍ය කොටස්, ප්‍රත්‍යාගන සංචිතය, පොදු සංචිතය, රඳවාගත් පිපීම, ඒ වගේම එකතුව.
වම් පැත්ත පිළින විස්තරයට දානවා අපි මුලින්ම 2015 4 1 අනිත් දේවල් දැම්මත් ඉවත් කමන්නේ පසු දාන්න පුළුවන් හිමිකම් වෙනස් වෙන බලපෑ ගනුදෙනු. මේ ගානේ මුළු විස්තීර්ණ ආදායම එනවා. ඊට අමතරව සංචිත ප්‍රාද්ධාන්තකරණයක් තිබුණා නේද? පොත් සංචිත මාරු කිරීම තිබුණ නැහැ. හිමිකම් නිකුත්වන් තිබුණ නැහැ. කොටස් නිකුත්වන් තිබුණ නැහැ. අතුරු ලාභාංශ තිබුණ නැහැ. ඒවා දැම්මත් ඉවත් කමන්නේ පසු ඉවත් කමක් නැහැ. ඒවනම් ආකෘති හදා ගන්න ඕනේ සාමාන්‍ය කොටස් ප්‍රත්‍යාගන සංචිතයේ පොදු සංචිතයේ රඳවාගත් ඉපයුම් එකතුව. උඩින් නම ලියන සීමිත සුමේද පොදු සමාගම 2016 මාර්තු 31 දිනෙන් අවසන් වූ වසර සඳහා හිමිකම් වෙනස් වීම ප්‍රකාශනය නැත්නම් ස්කන්ධය වෙනස් වීම ප්‍රකාශනය රුපියල් 1000 කියලා මතකයට උදා ගන්න. හරි නේද? වම් පැත්තේ යන උඩින්ම 2015 4 1 ශේෂය අනිත් දේවල් පස්සු ලියන්න පුළුවන් දැම්ම ලිව්වත් කමක් නැහැ. මුළු විස්තීර්ණ ආදායම සංචිත ප්‍රාර්ථනිත කිරීම චයි මේ ගණන එන්නේ. මොකද අපි දැක් ගන්න කියවනේ. මේවා පස්සු ලිව්වත් කමක් නැහැ. 2016 3 31 ශේෂය. ඔය විදිහට අපි ස්කන්ධය වෙනස් වීම ප්‍රකාශනය රූල් කරගත යුතුයි. අපි ආදායම් ප්‍රකාශනය රූල් කළා. ස්කන්ධය වෙනස් වීම ප්‍රකාශනය රූල් කළා. අපි ඊළඟ රූල් කරමු මූල තත්ත්ව ප්‍රකාශනය. CR පිටුවක් ගන්න තීරු තුනක් සහිතව සටහන් තීරුවත් සමග. පිළිතුරු අංක 3. මූල තත්ත්ව ප්‍රකාශනයක් රූල් කරන්න මේ විදිහට සටහනක තීරුව සහ වටිනාකම් තීරු දෙකක් සහිතව CR පිටුවක ප්‍රමාණ ප්‍රකාශනයක් එන්නට ඕනේ. රූල් කරාද? හොඳයි. එබන නම් කරන්න මුලින්ම සමාගමේ නම ලියන්න මුල් තත්ත්ව ප්‍රකාශන හදන දිනය සහ ප්‍රකාශන නම. සීමිත සුමේද පොදු සමාගම 2016 මාර්තු 31 දිනට මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය සටහන් රුපියල් 1000 කියලා ලියා ගන්න. ඊළඟට ජංගම නොවනවත්කම්. දැන් මෙතන ජංගම නොවනවත්කම් දානකොට අපි කලින් අභ්‍යාසයේදී කළා වාගේ අලුත් ප්‍රමිතල අවශ්‍යතාවය අනුව නව අවශ්‍යතාවයන්ට අනුව දේපල පිරිත උපකරණ වෙනම සහ කලබදු දේපල වෙනම පෙන්නන්නේ භාවිත හිමිකම් සහිත වත්කම් වශයෙන්. දේපල කලබදු දේපලත් දේපල පිරිත උපකරණ වුණාට දැන් ඒක වෙනම පෙන්වුම් කරන්නේ නේද? අපි මේ විදිහටම දාමු නම් උඩින්ම අපි ලියමු දේපල පිරිත හා උපකරණ සටහන් අංක 3ට අතන දෙකක් ගියා මේක 3. ඊළඟට භාවිත අයිතිය සහිත වත්කම්. තම භාවිත හිමිකම් සහිත වත්කම් සටහන් අංක 4. ඒකට වෙනම සටහන් දෙකක් පෙන්වන්න කරමු. කලින් දේපල පිරිත උපකරණ සටහනේ පෙන්වන්න කරලා ඒ තීරුව දැන් වෙනම පෙන්වන්න කරනවා. ඒකයි වෙන්නේ. ලොකු වෙනසක් නැහැ නේද? ඒක අයිතිම දෙකක් වශයෙන් මුල තත්ත්ව ප්‍රකාශන ඉදිරිපත් කිරීම වර්තමාන ප්‍රමිතියට අනුව සිදු වෙන දෙයක්. ඊළඟට ජංගවත්කම් කියන ශීර්ෂය දාන්න පෙළ 4ක් 5ක් යවන්න 5ක් පමණ. ඒතර මුළුවත්කම් වෙන ඊට පස්සේ නේද? මුළුවත්කම් මේ විදිහට එනවා මෙතන. ඊට පස්සේ හිමිකම හා වගකීම් කියලා ලියන්න. ඊර්ථේ ප්‍රකාශිත ප්‍රාර්ථනය එක රුලක් යවන එකයි තියෙන සාමාන්‍ය කොටස් ප්‍රාර්ථනය පමණයිනේ. ඊට පස්සේ සංචිත පෙළ 3ක් පමණ යවලා ඊට පස්සේ ජංගම නොවන වගකීම්. ජංගම නොවන වගකීම් පෙළ 2ක් පමණ යවලා ඊළඟට ජංගම වගකීම් පෙළ 6ක් පමණ යවන්න 6ක් 7ක් විතර අවසානයේ එකතුව සඳහන් කරන්න එකතු ඉස්සරහින් මුළු ස්කන්ධය හා වගකීම් නැත්නම් මුළු හිමිකම හා වගකීම්. ඔන්න ওই විදිහට තමයි මූල තත්ත්ව ප්‍රකාශනය රූල් වෙන්නට ඕනේ. දැන් අපි ආදායම් ප්‍රකාශනය රූල් කරගත්තා, හිමිකම වෙනස් වීම ප්‍රකාශනය රූල් කරගත්තා, මූල තත්ත්ව ප්‍රකාශනයත් රූල් කරගත්තා. අපි දැන් මේ හදන අභ්‍යාසයේ අවසාන එකනේ. දැනට මූල ප්‍රකාශනම ගණන් 10ක රීඩ් ප්‍රමාණයක් හැදුවා නේද? ඔව්. ඊට පස්සේ අපි යමු සටහන් ඉදිරිපත් කරන්න. සටහන් අපි එහෙම දාමු සටහන් අංක 1 වෙනත් ආදායම් අපි සටහන් ටික එක ළඟට ඉදිරිපත් කරනවා. ඕනනම් ආදායම් ප්‍රකාශන සම්බන්ධ සටහන ආදායම් ප්‍රකාශනට පහළිනුත් මූල තත්ත්ව ප්‍රකාශනට සම්බන්ධ සටහන එකට පහළිනුත් දාන්න පුළුවන්. නැත්නම් සටහන් ඔක්කොම එක ළඟට දාන්න පුළුවන්. මම ඔක්කොම එක ළඟට දානවා. සටහන 1 වෙනත් ආදායම් සටහන් 2 බදු පෙර ලාභයේ ගණනය කිරීමේදී අදාළ කරගත් වියදම් නැත්නම් බදු පෙර ලාභයේ ගණනය කර ඇත්තේ පහත් සඳහන් වියදම්ද අඩු කළ පසුවයි කියන නාමය යටතේ පේජ් 6ක් 7ක් තියන්න. ඊළඟ සටහන අංක 3 එන්නට ඕනේ දේපල පෙරත උපකරණ සටහන. මම ඒක වෙනම දක්වලා තියෙනවා. සටහන අංක 3ට අපි යමු. ඊට පස්සේ
දේපල පිරියත උපකරණ සටහන. දැන් මේ ගණනේ දේපල පිරියත උපකරණ මොනවද වෙන්නේ බලන්න. මේ ගණනේ තියෙනවා දේපල පිරියත උපකරණ වශයෙන් මේ බලන්න. මෝටර රථ කාර්යාල උපකරණ ලීබඩු තුනක් තියෙනවා. හැබැයි මෝටර රථ කල්බදු ක්‍රමයට තියෙනවා. ඒ නිසා අපි කල්බදු දේපල වශයෙන් අපි දාමු. භාවිත හිමිකම් අයිතිය භාවිත හිමිකම් සහිත වත්කම් නේද? එහෙනම් දේපල පිරියත උපකරණ කියන වත්කම් කොට එන්නේ කාර්යාල උපකරණ සහ ලීබඩු සවිකිරීම දෙකයි නේද? ඒතකොට කාර්යාල උපකරණ ලීබඩු සවිකිරීම සහ එකතුව. මෝටර රථ අපි මෙතන ඇතුළත් කරන්න එක වෙනම ඉදිරිපත් කරනවා. සටහනක 4 වශයෙන්. ඒතකොට මේ වගුවට එනවා පිරිවැය 2015 4ක ශේෂය. මේ ගැන ප්‍රත්‍යාකරණයක් තියෙනවා. හැබැයි මිලට ගැනීම තිබුණේ නැහැ, ඉවත් කිරීම තිබුණෙත් නැහැ. නිසා අපි ඒවා අවශ්‍ය නැහැ අතුලත් කරන. ඒකට ප්‍රත්‍යාකරණයේ ලාභේ පාඩුව දාන තීරුවක් ප්‍රත්‍යාකරණයේදී සමුච්චය ඉවත් කරන මාරු වෙන නිසා ඒක දාන වෙනම තීරුවක්. ප්‍රත්‍යාකරණ සමුච්චය මාරු කිරීම කියන එක කෙටින් වෙන ප්‍රත්‍යාකරණ සමුච්චය කියලා. මොකද රශය වෙන් කිරීමේ වත්කම් වලට මාරු කරන්න එපා. ඒකත් ගිණුම්ගත වෙන්න එපා නේද? අවසානයේ 2016 331 ශේෂය. ඊළඟ සමුච්චිත ශේෂයටතේ 2015 4ක ශේෂය වර්ෂ අදාළ ශේෂය මේ ප්‍රත්‍යාකරණ සමුච්චය මාරු කිරීම. ඉවත් කළ වත්කම මාරු කරන්න එපා. ඉවත් කිරීම කියන එක තමයි මේ තියෙන්නේ. ඊළඟ 2016 331 ශේෂය. 2016 331 දිනවල ධාරණාගේ. ඔන්න ওই විදිහට තමයි දේපල පිරිත උපකරණ සටහන පිළියෙල වෙන්නට ඕනි. සටහන අංක 3 වශයෙන්. ඊළඟ අපි ගමු සටහන අංක 4 මම අතන පෙන්වමු කරලා තියෙන එතන. සටහන අංක 1 2 ළඟ සටහන අංක 4 භාවිත අයිතිය සහිත වත්කම්. අර වගේම තමයි දේපල පිරිත උපකරණ සටහන වගේ තමයි එක වත්කමක් පමණයි කල්බදු ක්‍රමයට තියෙන මෝටර රථ. මෝටර රථ තමයි වත්කමේ නම පිරිවැය මෝටර රථ. පිරිවැයට 2015 4ක ශේෂය දාන්නට ඕනි. පිළිදයක් පවණින සමුච්චිත ශය. ඊට 2015 4ක ශේෂය වාර්ෂික ශය. ඒ වගේම 2016 331 ශේෂය 2016 331 ධාරණගේ පිරිවැයන් සමුච්චිත ශය අඩු කරලා ධාරණගේ පෙන්වුම් කරනවා. ඒක තමයි පෙන්වලා තියෙන්නේ. ඊළඟ සටහනක 5 වෙළඳ ලැබිය යුතු දෑ නායකත්ව වඩමාන වෙන්කින් ගැලපීම් කරනවා මෙතන කරමු. කරලා අවසන් ශේෂය අපි දාමු මූලතත්ත්ව ප්‍රකාශනයට. ඔන්න විතර අපි සටහන් කීපයක් මූලතත්ත්ව ප්‍රකාශනය සම්බන්ධයෙන් එනවා. අපි ඊළඟට යමු පෙර වැඩවලට. පෙර වැඩ. ආදායම් ප්‍රකාශනයේ ගණනය කිරීම කරන්න තියෙනවා නේද? පෙරඩ අංක 1 මේ ගානේ විකුණුම් වල ගණනය කිරීමක් තිබුණේ නැහැ. වියදම් ටික ගොම් විකුණුම් පිරිවැය, බෙදාරීම් පිරිවැය, පරිපාලන පිරිවැය, වෙනත් පිරිවැය, මූල්‍ය පිරිවැය. විකුණුම් පිරිවැයට පෙළි 5ක් 6ක්. බෙදාරීම් පිරිවැයට පෙළි 5ක් 6ක්. පරිපාලන පිරිවැයට මේ පෙරඩ අංක 1 පිළි 5ක් 6ක් 7ක් විතර. වෙනත් පිරිවැය පෙළි 3ක් විතර, මූල්‍ය පිරිවැයට පෙළි 2ක් විතර. මේ පෙර වැඩ අංක 1. ඉතිරි පෙරවල අපි අවශ්‍යතාවය අනුව ගමු. තව පෙරවල අපි ගමු ඒ අවශ්‍යතාවය අනුව. පෙරවල අංක 2 3 ආදී වශයෙන් අපි කලින් ගණන් වල කළා වගේ ගමු අවශ්‍යතාවය අනුව. හරි නේද? හොඳයි. පැහැදිලි. එහෙනම් ඔන්න අපි දැන් ගණනේ සෑදීමට අවශ්‍ය කරන දේවල් වලින් අපි දැන් ගණන අභ්‍යාසය කියවුවා. අවශ්‍ය දේවල් රෝල් කරගෙන සිහිනශ කරගත්තා. දැන් අපි ගණන සෑදීම පටන් ගමු. කොතෙන්ද පටන් ගන්නෙ? ගැලපුම් සටහන් වලින්. මේ ගණන ගැලපුම් 10ක් තියෙනවා කරන්න. මේ ගැලපුම් අපි එකින් එක විසඳගෙන යමු. ඊට පස්සේ ශේෂ පරිශ්‍රමයේ සංඛ්‍යා ඊට පස්සේ අතුලත් කරමු. තවදුරටත් අතුලත් නොකළ සංඛ්‍යා අවසානයේ එකතු කිරීම කරමු නේද? හොඳයි. ගමු ගැලපිලි අංක 1. මේ තියෙන්නේ 1 වෙළඳ නියෝජිතයන්ට විකුණුම් මත ගෙවූ 2 කොමිස් මුදලක් වැටුප් ගිණුමට ඇතුළත් කර ඇත. විකුණුම් කොමිස් වැරදීමකින් වැටුප් ගිණුමට ගිහින් තියෙනවා. දැන්ට වැටුප් ගිණුමේ කීයක් තියෙනවද බලන්න. 10ක් තියෙනවා. විකුණුම් කීයක් තියෙනවද? 12000ක් තියෙනවා. විකුණුම් වලට 2ක් කොමිස් ගෙවලා තියෙනවා. වැරදීමකින් වැටුප් ගිණුමට ගිහින් තියෙනවා. අපි නිවැරදි ක්‍රමය නම් පෙරඩ අංක 2 යටතේ නිවැරදි ක්‍රමයක පෙරඩ අංක 2 පුතකන ගිණුම වැටුප් ගිණුම දාගන්න මුලින්ම ශේෂය
10ක් තිබුණානේ. වැටුප් 10නේ ශේෂයනේ. ඔව්. විකුණුම් කොමිස් 2ක් ගෙවලා තියෙනවා මේ එක වැටුප් ගිණුමට ගිහින් තියෙනවා. විකුණුම් කොමිස් කොච්චරද? විකුණුම් තියෙනවා කීයක්ද? 12000ක්. ඒකට 2ක් නේද? 12000ට 2ක්. 12000ට 2ක් කියන්නේ 240ක් නේ. දැන් මේ 240 වැටුප් ගිණුමට හර වෙලා තියෙන නිවැරදි කරන්න. වැටුප් ගිණුම බැර විකුණුම් කොමිස් ගිණුම හර. වැටුප් ගිණුම බැර කරනවා විකුණුම් කොමිස් කියලා 240ක්. විකුණුම් කොමිස් ගිණුම හර. විකුණුම් කොමිස් කියන්නේ බෙදාහැරීමේ වියදමක්. මේ බෙදාහැරීමේ වියදම වල දාගම විකුණුම් කොමිස් කියලා 240. 240යි. දැන් වැටුප් ගිණුමේ වෙනස තමයි ආදායම් ප්‍රකාශන රියායත්තේ වැටුප් වියදම කියලා. බලමු කීයද කියලා. 10ක් තියෙනවා. 240 අයින් කළාම වෙනස එනවා කීයක්ද? 760ක් නේද? මේක තමයි ආදායම් ප්‍රකාශනට යන්නේ පරිපාලන වියදම් වලට. එතන බැර ආදායම් ප්‍රකාශනේ හර වෙනවා පරිපාලන වියදම් වල දාගන්න වැටුප් කියලා 760ක්. හොඳ. අපි ඒ ගැලපීම කරලා ඉවරයි නේද? පළවෙනි ගැලපීමයි කලේ. 2016 මාර්තු මාසයේ සඳහා රුපියල් 15000ක විදුලි බිලක් මෙතෙක් ගෙවා නැත. අපි 10 වලින් ගත්තාම 15යි. විදුලි බිල දැනට ගෙවලා තියෙනවා බලන්න. විදුලි බිල තියෙනවා 120ක්. ඒත් 15ක් උපචිතයි නම් 15 එකතු වෙන්න බෑ නේද? 120යි 15 එකතු කළාම සම්පූර්ණ විදුලි වියදම කියලා 135යි. දාගන්න පරිපාලන වියදම් වල විදුලිය 135ක්. විදුලි වියදම 135යි. නමුත් 120ක් පමණයි ගෙවලා තිබුණේ 15ක් උපචිතයි. උපචිත ප්‍රමාණය දාගන්න මූලතත්ත්ව ප්‍රකාශනයේ ජංගම වගකීමක් වශයෙන්. මූලතත්ත්ව ප්‍රකාශනයේ ජංගම වගකීමක් ලෙස දාගන්න උපචිත විදුලිය 15යි කියලා. උපචිත විදුලිය 15යි. ජංගම වගකීම් වල උපචිත විදුලිය 15යි නේද? හොඳයි. බලන්න ඊළඟ ගැලපීම මොකක්ද කියන්නේ? අංක 3. 2016 මාර්තු මාසයේ සඳහා රුපියල් 18ක දුරකථන ගාස්තුව කලින් ගෙවලා තිබුණා. නමුත් මාර්තු මාසයේ විදුලි බිල දුරකථන ගාස්තු බිල රුපියල් 81000ලු. බලන්න දුරකථන ගාස්තු වශයෙන් 75ක් ගෙවලා තියෙනවා. දැනට 75ක් ඔක්කොම ගෙවලා තියෙනවා. 75 තුල මාර්තු මාසයේ වෙනුවෙන් 18000ක බිල කලින් ගෙවීමකුත් තියෙනවා. නමුත් කලින් ගෙවුවට 18000ක් වුණාට මාර්තු මාසයේ නියමිත බිල රුපියල් 8000යි. එහෙනම් කලින් ගෙවීම ඇත්තම කී ගාන? 10000යි. මොකද 18000ක් ගෙවුවට මේ 18000ක් තමයි මාර්තු මාසයේ බිල. ඒකෙන් 8000ක් මාර්තු මාසෙට අයිති. 10000ක් තමයි උතර කලින් ගෙවලා තියෙන්නේ. ඒතර කලින් ගෙවු ප්‍රමාණය 10000ක් අපි ගලප ගන්නට ඕනේ. අපි ලිව්වොත් එක පෙරවටවල මෙහෙමයි. පෙරණක තුනක් කියලා අපි මෙහෙම ගත්තොත් එහෙම කලින් ගෙවු දුරකථන කියන්නේ 18 ඍණ 8 10. 18000ක් ගෙවුවට 10 වලනේ 8ක් මේ මාසෙට අයිතිනේ. කලින් ගෙවීම ඇත්තටම 10යි නේද? අපි කලින් ගෙවපු 10 මොකද අපි කරන්න ඕනේ? දුරකථන ගිණුම බැර කලින් ගෙවු ගිණුම කලින් ගෙවු දුරකථන ගාස්තු ගිණුම හර නේද? දුරකථන වලින් අඩු කරන්න ඕනේ. දැන් දුරකථන 75ක් තියෙනවානේ. 10ක් අඩු කළාම නම් වාර්ෂික දුරකථන වියදම කීයද? 65යි. පරිපාලන වියදමක් වශයෙන් දාගන්න පරිපාලන වියදම දාගන්න දුරකථන ගාස්තු 65යි. 75ක් තිබුණා 10ක් අඩු කළා නේද? 65යි. අඩු කළ 10 මොකද්ද? ජංගවත්කම්. කලින් ඉදිරියට ගෙවූ දුරකථන ගාස්තු. කලින් ගෙවූ දුරකථන ගාස්තු නේද? ජංගවත්කම් වල දාගන්න මූලතත්ත්ව ප්‍රකාශනයේ ජංගවත්කමක් සෙදාගන්න ජංගවත්කම් වල මෙහෙම උඩින් තුගෙත් තුන් අරුලුත් හදා ගන්නකො. කලින් ගෙවූ දුරකථන 10යි. එහෙම නැත්නම් ඉදිරියට ගෙවූ දුරකථන කියලා කිව්වත් හරි. 10යි. නේද?
හොඳයි. බලන්න ඊළඟ ගැලපීම මොකද්ද කියලා? අපි කලේ 1 2 3 කළා නේද? 4. මේ ව්‍යාපාරයේ තොග අගය කරන අයිටම් ක්‍රමයටලු 2016 3.31 දින පැවති තොග ලිපිද්‍රව්‍ය තමයි මේ ආයතනයේ කුරුණු භාණ්ඩ වර්ගය තමයි ලිපිද්‍රව්‍ය. ලිපිද්‍රව්‍ය අලෙවි සමාගමක් කියලා ඕනේ. මෙතන ලිපිද්‍රව්‍ය වෙළඳාම නීති සමාගමක් නේ. ලිපිද්‍රව්‍ය තමයි ඔයගොල්ලෝගේ භාණ්ඩ තොගය. භාණ්ඩ තොග අයිටම් 3කට කරලා තියෙනවා ABC කියලා. පිරිවැය දෙනවා, ශුද්ධ ප්‍රත්‍යක් දෙනවා. ඉතින් අයිටම් ක්‍රමයට තොග අගය කිරීම කරනවා නම් තොග එක් අයිටමෙන් අයිටමට පිරිවැය ශුද්ධ ප්‍රත්‍ය බලලා අවමගේට ලිහාරෙන්න ඕනේ. පිරිවැයට වඩා ශුද්ධ ප්‍රත්‍ය ගන්න නම් ඒ ප්‍රමාණය ලිහාරෙන්න ඕනේ. හැබැයි පිරිවැය තමයි වෙළඳ කිරීමට ඇතුළත් කරන්නේ. ලිහාරීම ආදායම් ප්‍රකාශනය කපහරිනවා නේද? අපිට අයිටම් ක්‍රමයට තොග අගය කිරීමක් කරන්න වෙනවා. අපි යමු පෙර වැඩවලට. පෙර වැඩවල මෙහෙම ලියමු. පෙර අංක 4 කියලා ගන්නම් මම මේක. තොග ගැලපීම මුලට අයිතමය පිරිවැය සුද්ධ ප්‍රත්‍ය අගය ඒ වගේ මම ගණන් ලියහැරීමක්. તો ලේසිනේ. අයිටම ABC දැන් බලමු පිරිවැය කොහොමද? A පිරිවැය 500යි ශුද්ධ ප්‍රත්‍යගේ 600යි. පිරිවැය 520යි ශුද්ධ ප්‍රත්‍යගේ 600යි. ඒ පිරිවැය 520යි ශුද්ධ ප්‍රත්‍යගේ 600යි. මොකද කියන්නේ? පිරිවැය 520යි ශුද්ධ ප්‍රත්‍යගේ 600යි. පිරිවැයට වඩා ශුද්ධ ප්‍රත්‍යගේ වැඩි. පිරිවැයට වඩා ශුද්ධ ප්‍රත්‍යගේ අඩු නම් තමයි ලියහරින්න ඕනේ. වැඩි නම් ලියහරින්න අවශ්‍ය නැහැ. නම් A ගෙන අයිතමෙන් ලියහැරීමක් අවශ්‍ය නැහැ. අයිතමේ B බලන්න. පිරිවැය 300යි ශුද්ධ ප්‍රත්‍යගේ 250යි. පිරිවැය 300යි ශුද්ධ ප්‍රත්‍යගේ 250යි. අන්න එතන නම් ලියහැරීමක් අවශ්‍යයි. මොකද පිරිවැයට වඩා ශුද්ධ ප්‍රත්‍යගේ අඩුයි. කීයකින් අඩුයිද? B අයිතමේ 300යි 250 අතර වෙනස 50. එහෙනම් B අයිතමේ 50කින් ලියහරින්න ඕනේ. අයිතමේ C පිරිවැය 280යි ශුද්ධ ප්‍රත්‍යගේ 300යි. 280යි 300යි. පිරිවැය 280යි ශුද්ධ ප්‍රත්‍යගේ 300යි කියන්නේ එතන පිරිවැයට වඩා ශුද්ධ ප්‍රත්‍යගේ වැඩි. ඒ නිසා ලියහැරීමක් අවශ්‍ය නැහැ. right. දැන් මෙන්න පිරිවැය. පිරිවැය එකතු වුණ කරනවා අපිට. පිරිවැය එකතු බලන්න 0.0.1100යි. ආයෙ අපිට ඕන කරනවා ලියහරණගේ. 50 එච්චර අවශ්‍ය කරන්නේ. පිරිවැය අවසන් තොග ගිණුම හරත තොග ගිණුම හර වෙළඳ ගිණුම බැර ලියහැරීම ආදායම් ප්‍රකාශනය හර තොග ගිණුම බැර. එහෙම කළා අවසන් ප්‍රතිඵලය වෙළඳ ගිණුමට යන්නේ 1100 පිරිවැය ආදායම් ප්‍රකාශන 50 මුල තත්ත්ව ප්‍රකාශනට යන්නේ ශේෂ පත්‍රයට යන්නේ නැත්නම් ජංගවත්කම දාන්නේ 1150 අඩු කරාම ඉතිරි ගාන 1050 අවමාගේ ලියහැරි පිරිවැයෙන් ලියහැරීම අඩු කරාම ඉතිරි ගාන තමයි අවමාගේ වෙන්නේ. ඒක තමයි 1050. ඒක තමයි මුල තත්ත්ව ප්‍රකාශනට වාර්තා කරන්න ඕනේ. ඒක තමයි ශුද්ධ ප්‍රත්‍යගේ එකතු නෙමෙයි. පැහැදිලි නේද? අයිතමෙන් අයිතම බලන්න අයිතම ඇතුළේ බැලුවායින් පස්සේ අයිතම් ක්‍රමයට යන්නේ අයිතම් ක්‍රමය තියෙනවා කාණ්ඩ ක්‍රමය තියෙනවා නේද? ශුද්ධ ප්‍රත්‍යගේ දක්වා ලියහැරීම සඳහා යොදාගත හැකි විකල්ප ක්‍රම දෙකක් තියෙනවා. අයිතම් ක්‍රමය කාණ්ඩ ක්‍රමය. මේ සමාගම තෝරාගෙන තියෙන අයිතම් ක්‍රමය. ඒතර අයිතමෙන් අයිතමට පිරිවැයෙන් ශුද්ධ ප්‍රත්‍යගේ බලනවා අඩු නම් ලියහරිනවා. ඒතර ලියහැරීම අවශ්‍ය වෙන එක අයිතමයක් විතරයි. B කියන අයිතම විතරයි පිරිවැයට සාපේක්ෂව ශුද්ධ ප්‍රත්‍යගේ අඩු. ඉතින් අයිතම විතරයි ලියහැරීම කරන්නේ. ඒතර සමස්තෝගේ පිරිවැය 1100යි. ඒකින් B කියන අයිතමේ පිරිවැයට වඩා ශුද්ධ ප්‍රත්‍යගේ 50කින් අඩුයි. ඒක ඒ 50 කපහරින්න ඕනේ. එච්චරයි කරන්න ඕනේ නේද? දැන් අපි තොග ගිණුම හැදුවා නම් එහෙම තමයි වෙන්නේ. අපි නිකන් පින්නොත් එහෙම තොග ගිණුම හැදුවා නම් මෙහෙමයි වෙන්නේ ඕක. මට මම පැහැදිලි කරලා පෙන්නන්න තව දුරටත්. එක තොග ගිණුම හැදුවා නම් මෙහෙමයි වෙන්නේ. තොගේ පිරිවැය 1100 මෙතන හර වෙළඳ ගිණුම කියලා. වෙළඳ ගිණුම බැර කියන්නේ විකුණුම් පිරිවැයට යනවා. මම එකිනෙක කරලා පෙන්නන්නම්කෝ. විකුණුම් පිරිවැයට මෙහෙම දානවා අවසන් තොගය 1100ක්. හරිනේ? අවසන් තොග ගිණුම හර වෙළඳ ගිණුම බැර. ඊට පස්සේ තොග ලියහැරීම තියෙනවනේ 50ක්. ඒ 50 ලියහැරීම 50 මෙතන බැර වෙනවා 50 ආදායම් ප්‍රකාශනය කියලා. නැත්නම් තොග ලියහැරීම ගිණුමක මෙතන බැර ආදායම් ප්‍රකාශනය හර ආදායම් ප්‍රකාශනය හර කරන්නේ වෙනත් පිරිවැයටනේ. වෙනත් පිරිවැයකට අපි දානවා ඒක තොග ලියහැරීම කියලා.
50යි නේද? දැන් තොග ගිණීමේ ශේෂය තමයි මුළු තත්ත්ව ප්‍රකාශනයේ ජංගවත්කමල දාන්නේ. ඉතින් තොග ගිණීම තුනට ක්‍රමන ශේෂය 1100න් 50 ගියාම වෙන ශේෂය 1050යි නේ. මේක තමයි අපි දාන්නේ ජංගවත්කමල. 1050යි තොගය. ඉතින් තොගය අවමගට තියෙන්නේ නේද? 1050 අපි දාගමු ජංගවත්කමල තොගය කියලා 1050ක. මුළු තත්ත්ව ප්‍රකාශනයේ ජංගවත්කමල තොගය කියලා අපි දානවා 1050ක් නේද? ඔන්න ඔය විදිහට තමයි ඔය ගැළපීම සෑදෙන්න ඕනේ. අර තොග ලිහැරීම පසු අනාවරණය කළ යුතුමක් අපි පසු කලක අනාවරණය කරමු. ගැළපිලි අංක 4 සම්පූර්ණ කළා. පැහැදිලිද? හොඳයි. අපි දැන් ගමු ගැළපිලි අංක 5. මොකද ගැළපිලි අංක 5? 2016 3.31 දිනට රුපියල් 7,50,000ක ශේෂයක් සහිත ණයගැතියෙකු බුන්නත් වී ඇති බව 2014 6.30 දින ප්‍රකාශයට පත් කරලා තිබෙනවා. 2016 5.15 දින සමාගමේ අධ්‍යක්ෂකවරු විසින් මුල් ප්‍රකාශ අනුමත කරලා තිබෙනවා. දැන් මේකත් අර වාර්තා කරන කාලච්ඡේදයේ පසු සිද්ධීන් කියන ප්‍රමිතියට අදාළ ගැළපීමක්. ගිණුම් වර්ෂයේ අවසන් වන දිනේ 2016 3.31 වුණාට ඊට පසු දිනකදී මේ අවුරුද්දේ මෙදා සිටි ණයගැතියෙක් මාර්තු 31 පැවති ණයගැතියෙක් ඊට පසු දිනකදී බුන්නත් වෙලා තියෙනවා. හැබැයි මූල ප්‍රකාශ අනුමත කරන්න කලින් ඔබ දන්නවනේ වාර්තා කරන කාල පරිච්ඡේදයේ පසුව සිදු වුණත් මූල ප්‍රකාශ අනුමත කිරීමට කලින් නම් ඒ සිද්ධිය ඇති වෙලා තිබෙන්නේ. අපි ඒ සඳහා ගැළපීම් කළ යුතුයි නේද? ඒක මේ ප්‍රවර්ත බලපාන අපි මූල ප්‍රකාශ පිළිල කරන වර්ෂයට බලපෑමක් ඇති කරන බවට අමතර සාක්ෂි සපයන සිද්ධියක්. මොකද මේ නායකත්වයේ බහන් වෙලිකේ මේ අවුරුද්දේ. සමයාගෙන් බොල් නයිට පහුවෙලා ඇති වුණත් මූල ප්‍රකාශ පිළිල කරන කලින් නිසා ගැළපීම කර හැකියි. මේක අර ඒ ප්‍රමිතියට අනුව ගැළපීම් කළ යුතු සිද්ධියක් වශයෙන් අපි හඳුනාගන්නේ නේද? ඒ අනුව 2016 5.15 වෙනි ගැළපීම් අනුමත වෙන්නේ ඊට කලින් මේක වෙන්නේ 4යි තියෙන්නේ. ඒ නිසා පැහැදිලිව මේ ගැළපීම් කරන්න බොල් නයක් වශයෙන් කප හරින්න ඕනේ 750ක් 10 වලින් ගත්තොත්. ශේෂ පරිශ්‍රමයේ බලන්න ණයගැති වෙන වෙළඳ ලැබිය යුත්තේ තමයි ණයගැති කියලා කියන 7000ක් ඉන්නවා. අඩමාන වෙන් කිරීමක් නැහැ. මීට කලින් බොල් ණය ඇත්තෙත් නැහැ. එහෙනම් මේ ගානේ ණයගැතියන්ට කළ යුතු එකම ගැළපීම බොල් ණය විතරයි. අපිට පුළුවන් ඉතින් මේක අපිට පෙරවඩවල පෙන්නන්න පුළුවන්. එහෙම නැත්නම් අපි අර සටහනක් වෙන් කරලා තියෙන නිසා එතන පෙන්නන්නත් පුළුවන්. පෙරවඩවල පෙන්නන්නත් පුළුවන් ඔබට බොල් ණය කපහැරීම නේද? අපිට මෙහෙම කරන්න පුළුවන්. ඒ වෙළඳ ලැබිය යුත්තේ කියලා මෙතන පෙන්වන්නත් තරදක් නැහැ. මොකද බොල් ණය කපහැරීමක් තියෙන්නේ. අවුරුද්දක ණයගැතියෙන් බොල් ණය කපහැරීමක් කරනවා නේද? අපි මෙහෙම ලියන ණයගැතියෝ ණයගැතියෝ ඉන්නවා ශේෂය 7000ක් වලද ලැබිය යුත්තේ කියන ණයගැතියෝනේ. බොල් ණය කපහැරීම 750ක් තියෙනවා. බොල් ණය කිරීම හර ණයගැතිය බැරනේ 6250යි ණයගැතියන්ගේ ධාරණාවේ. අඩමාන වික්‍රමත් තිබුණා ඒක අඩු කරන්නට ඕනේ. මේක පෙරවඩවල කළත් පෙන්නුම් කරත් ප්‍රශ්නයක් නැහැ. මොකද සාමාන්‍ය පෙරවඩවල තමයි කරන්නේ. මෙතන මම තියෙන නිසා මම ගත්තේ. මොකද මෙතන අඩමාන වික්‍රමක් තිබුණා නම් මෙතන අපි අඩමාන ගැලපීම කරනවා. ඒ අඩමාන නිසා මම මේ ඉඩ ප්‍රමාණයක ප්‍රයෝජන ගත්තා. කොහොම නමුත් බොල් ණය 750 බොල් ණය කිරීම හර ණයගැතිය බැර ණයගැතිය බැරි ණයගැතිය අඩු කළා. බොල් ණය කිරීම හර කියන්නේ බෙදහැරීම් පිරිවැය. බෙදහැරීම් පිරිවැය ප්‍රදාන වන බොල් ණය කියලා 750ක්. මේ ප්‍රමිතියට අනුව මේක ගැළපීම් කළ යුතු සිද්ධියක් නේද? දැන් ණයගැතියන්ගේ ධාරණාගේ ආවේ කීයද? 7750 ගියම 6250යි. ණයගැතියන්ගේ ධාරණාගේ දාගන්න ජංගවත්කම් වල ණයගැතියෝ දැන් ලැබිය යුතු දෑ වෙළඳ ලැබිය යුතු දෑ වෙළඳ ලැබිය යුතු දෑ නේද? සටහනක පහ කියලා ගමු කරනවා 6250යි. 7750 කඩු වුණා. පැහැදිලිද? හොඳයි. ඔන්නෝමයි ඔය ගැළපීම සිදු වෙන්නට ඕනේ. අපි එකලේ ගැළපිලි අංක 5. දැන් ගන්න ගැළපිලි අංක 6 2015 4.1 දිනට දේපල පිරියත හා උපකරණ ඒවායේ
සමුච්චිත ෂයවල සංයුතිය පහක් දක්වනවා. අවුරුදු මුල ශේෂ්‍යංගම සංයුතිය මොට රත කල්බදු පදනමට තියෙන එක දාන්න අපි භාවිත හිමිකම් සහිත වත්කම යටතේ කාරල උපකරණ දේපල පෙරත උපකරණට එනවා. ලීබඩු සවි කිරීම එනවා. අවුරුදු මුල පිරිවැය දෙනවා. අවුරුදු මුල සමුච්චිතය දෙනවා නේද? ඉතින් අපි නම් ඒක වගු වලට දාගෙන ඉමු අදාළ වගු වලට. වගු දෙකක් අපි ළඟ තියෙනවා නේද? දේපල පෙරත උපකරණ සටහන භාවිත හිමිකම් සහිත වත්කම් සටහන නේද? අපි දාගමු. මෝටර් රථය අපිට දාන්න පුළුවන් භාවිත හිමිකම් සහිත වත්කම් යටතේ 6-10 පිරිවැය සමුච්චිත ෂය අවුරුදු මුල 2400යි. 6-10 පිරිවැය අවුරුදු මුල සමුච්චිත ෂය තියෙනවා 2400ක්. භාවිත හිමිකම් සහිත වත්කම් වල දැම්මා. ඊළඟට තියෙන්නේ කාරල උපකරණ 2510 නේද? අවුරුදු මුල දේපල පෙරත උපකරණ සටහනට දාගන්න. 2510. දේපල පෙරත උපකරණ සටහනට අවුරුදු මුල ශේෂ්‍ය කාරල උපකරණ 2500 පිරිවැය සමුච්චිත ෂය අවුරුදු මුල ශේෂ්‍ය 1000යි. බලන්න හරිද කියලා? 2500 අවුරුදු මුල පිරිවැය 10 සමුච්චිත ෂය. ඊළඟ ලීබඩු සවි කිරීම අවුරුදු මුල 1500යි පිරිවැය 600යි සමුච්චිත ෂය. 1500 600 ලීබඩු සවි කිරීම 1500 අවුරුදු මුල පිරිවැය 600යි සමුච්චිත ෂය. නැවත බලන්න පරීක්ෂා කළ හරිද කියලා ඉලක්කම් 1500යි 600යි. හරි නේද? හරි. ඒතර දැන් අවුරුදු මුල පිරිවැය එකතුව ගත්තාම 2500 1500 4000යි. අවුරුදු මුල සමුච්චිත එකතුව 10 600යි 1600යි. දැන් අප කොහොමද තියෙන්නේ? හරි නේද? හොඳයි. දැන් ඊළඟට මෙහෙම කියනවා බලන්න සියලු වත්කම් කල්බදු වත්කම් ද ඇතුළුව 2013 4 එක තමයි අත්පත් කරගෙන තියෙන්නේ. කියන්නේ ගිය අවුරුදු මුලදී. ඒවායේ ඵලදායී ජීවිත කාලය වසර 5ක් වශයෙන් ඇස්තමේ තුල තියෙන සියලු වත්කම් වලට සරල මාර්ග ක්‍රමයට ෂෙයා කරන්න ඕනේ. එහෙනම් මේ වත්කම් තුනම සරල මාර්ග ක්‍රමයට ෂෙයා වෙනවා. හැබැයි මෙතනදී තව දෙයක් කල්පනාවෙන් මතක තියාගන්න මේ වත්කම් තුනෙන් ලීබඩු සවි කිරීම වලට තව ගැළපිල්ලක් තියෙනවා. මේ ඒවායේ ඵලදායී ජීවිත කාලය ඇස්තමේ තුල වෙනස් වෙලා තියෙනවා. ලීබඩු සවි කිරීම මේ විදිහට මේ අවුරුදු 5න් බෙදලා හරියන්නේ නැහැ. අනිත් වත්කම් දෙක හරියි. ලීබඩු සවි කිරීම අර සංශෝධනයේ අනුව අපි ගමු. අනිත් වත්කම් දෙක දැන් ෂෙයා කරමු. අනිත් වත්කම් දෙක කියන්නේ මෝටර් රථ සහ කාරල උපකරණ නේද? අවුරුදු 5කට ෂෙයා කරන්න පුළුවන්. 5 ජීවිත කාලය අවුරුදු 5යි නේද? අපි ගමු ෂෙයා වීම කියලා ලියමු මෙහෙම පෙර වැඩවල. පෙරණක 5 කියලා අපි ගමු. ෂෙවීම් එර්ති මෝටර් රථ කීයද පිරිවැය තිබුණේ 6 10 ආයු කාලය අවුරුදු 5යි නේද? මෝටර් රථ පිරිවැය 6 10 ආයු කාලය අවුරුදු 5නේ. නම් එක අවුරුද්දක ෂෙයා කළේ 1200යි. අන්තිමට ඒකම ගමු ලීබඩු ගන්න බෑ. ලීබඩු මේ සවි කිරීම වලට සංශෝධනයක් තියෙනවනේ. කාරල උපකරණ ගමු. කාරල උපකරණ පිරිවැය 2500 ආයු කාලය අවුරුදු 5යි. කාරල උපකරණ පිරිවැය 2500යි ආයු කාලය අවුරුදු 5යි. එක අවුරුද්දක ෂෙයා 500යි නේද? අපි මේ දෙක වාර්තා කරලා ඉමුකෝ. මෝටර් ෂෙයා 1200යි. ෂෙයා කිරීම හර ෂෙයා වෙන් කිරීම බැරනේ. ෂෙයා කිරීම හර කියන්නේ බහඬ බෙදහැරීම සඳහා මෝටර් රථය පාවිච්චි කරන්නේ. බෙදහැරීම් පිරිවැය මෝටර් රථ ෂෙයා 1200යි. බෙදහැරීම් පිරිවැය. ෂෙයා වෙන් කිරීමේ කිරීම බැර වෙනවා. අපිට පුළුවන් ඒක මෝටර් රථ අපි පෙන්눔 කළේ සටහන් අංක කීයද? සටහන් අංක පෙන්වුවේ අපි මෝටර් රථ පෙන්눔 කළේ සටහන් අංක අර කල්බදු දේපල වශයෙන් නේද? භාවිත හිමිකම් සහිත වත්කම් නිතර දාගන්න පුළුවන් අපිට 1200ක් වාර්ෂික ෂෙයා. මෝටර් රථ වාර්ෂික ෂෙයා 1200යි. භාවිත හිමිකම් සහිත වත්කම් යටතේ වාර්ෂික ෂෙයා 1200යි නේද? අපිට දැන් මේක මේ භාවිත හිමිකම් සහිත වත්කම් අපිට ඉවර කරන්න පුළුවන්. මේක පිරිවැය 6 10යි ඒක ඉවර කරන්න පුළුවන් අපිට. වාර්ෂික ෂෙයා හා ආරම්භක ෂෙයා දැම්මම සමුච්චිත ෂෙයා තියෙන ඔක්කොම 3600ක් 6 10යි පිරිවැය
වාර්ෂික ෂය සමුච්චිත තියෙන වාර්ෂික ෂය ඇතුළත 3600ක් 6600 අඩු කරාම ධාරණාගේ එතකොට 2400 ධාරණාගේ මෝටර තබල අපි දාගමු ශේෂ පත්‍රය නැත්නම් මූලතත්ත්ව ප්‍රකාශනය ජංගම නොවන වත්කම් වල දාගන්න භාවිත අයිතිය සහිත වත්කම් 2400යි. ඒක තමයි මෝටර තත්ත්වය නේද? සටහන අංක 4 තියෙනවා විස්තරය. අපි ඊළඟට දැන් වාර්තා කරමු කාර්ය උපකරණ ඡය වීම. කාර්ය උපකරණ ඡය වීම අපි හොයාගත්ත නේද? ගණනය කළානේ. කීයක් ආවද? කාර්ය උපකරණ ඡය අපි ගණනය කළා. ඉලක්කම ආව රුපියල් 500ක් නේද? මෙතන 500ක්. දෙසරණ කාර්ය උපකරණ ඡය කිරීම හරය කියන්නේ පරිපාලන පිරිවැය. පරිපාලන පිරිවැය තුළ දාගමු කාර්ය උපකරණ ඡය 500යි. අනාවරණය කළ යුතු වියදම් එකට හෝ සමූහයක් වශයෙන් කාර්ය උපකරණ ඡය වෙන් කිරීමේ කිරීම බැර වෙනුවට අපි දාගමු සටහනේ තේපල පිරිත උපකරණ සටහනේ දාගන්න 500ක් වර්ෂ අදාළ ඡය වශයෙන් කාර්ය උපකරණ වර්ෂ අදාළ ඡය 500ක් ඡය කිරීම හර ඡය වෙන් කිරීම බැර කළා වගේ තමයි මේ තියෙන්නේ. උන් අපිට වත්කම් තුනෙන් වත්කම් දෙකක් ඡය කළා. මෝටර ඡය කළා, කාර්ය උපකරණ ඡය වාර්තා කිරීම කළා. ලීබඩු වාර්තා කිරීම නොකළ තවම ගැළපීමක් එකට අදාළව තියෙන නිසා. බලමු මොකද ගැළපීම. අපි දැන් ගැළපීම් අංක 6 කරලා ඉවරයි. එහෙමනම් අපි යමු ගැළපීම් අංක 7ට. දැන් මෙතන අපිට මතක තියාගන්න මේ පිරිවැය එකතුව 10000යි මෙතන තියෙන 10000. ශේෂ පරිච්ඡේද තියෙන 10000ක් එකතුවේ 10000යි මේ තියෙන්නේ සංයුතිය. ශේෂ පරිච්ඡේද තියෙන ඡය වෙන් කිරීම 400ක් 4000ක තමයි මේ තියෙන්නේ සංයුතිය. හරි නේද? ඒතර ශේෂ පරිච්ඡේද පිරිවැය එකතුව තියෙනවා සමුච්චිත එකතුව තියෙනවා. ඒ වෙනස තමයි ධාරණාගේ නේද? ගැළපීම් අංක 6 හරි ගැළපීම් අංක 7 බලන්න 2015 4/1 දින. ඒ කියන්නේ මෙම ගිණුම් වර්ෂයේ පටන් ගන්නකොටම ලීබඩු හා සවිකිරීම වල ඉතිරි ජීවිත කාලයේ වසර 6ක් ලෙස සංශෝධනය කළාලු. තවද 2016 3/31 දින කාර්ය උපකරණ 1018 ලක්ෂයකට 1800කට දෙවෙනිදපළ අගට ප්‍රත්‍යාකරණය වෙලා තියෙනවා. වත්කමක ජීවිත කාලය අතරමැදදී වත්කමේ එක්ක පිරිවැය එහෙම නැත්නම් සුන්බුන්නගේ එහෙම නැත්නම් ජීවිත කාලය වෙනස් වුණොත් ඡය වාරිකය වෙනස් වෙනවා නේද? මෙතන වෙනස් වෙලා තියෙන්නේ මොකද්ද? ජීවිත කාලය විතරයි. ඒතර යම්කිසි වත්කමක ඵලදායී ජීවිත කාලය අතරතුරදී ඵලදායී ජීවිත කාලය සංශෝධනය කරනවා නම් නැවත ඇස්තමෙන්තු කරනවා නම් අපි මින් ඉදිරියට වත්කමේ ඡය වීම ගණනය කරන්නේ කොහොමද? එදිනට වත්කමේ ඡය කළ හැකි වටිනාකම බෙදන්න ඕනේ ඉදිරි ජීවිත කාලයෙන්. එදිනට වත්කමේ ඡය කළ හැකි වටිනාකම කියන්නේ වත්කමේ පිරිවැයෙන් මෙතෙක් පවතින ඡය වීම අඩු කළ පසු වගේ නේද? අපි එහෙනම් ලීබඩු වල නැවත නව ඡය වටිනාකම හොයාගමු. ලීබඩු ඡය වීම මෙහෙමයි ගන්නෙ. ඡය වීමට ලීබඩු බලන්න ලීබඩු පිරිවැය කීයක් තිබ්බද? ලීබඩු පිරිවැය තියෙනවා 1500ක් පවතින ඡය වෙන් කිරීමකද 600. මේ 900 තමයි ඡය කළ හැකි වටිනාකම වෙන්නේ. අපිට කිරීම 900 කිරීම ගන්න පුළුවන් නේද? ලීබඩු වල දැන් 1500 ඍණ 600. තොර ඉදිරියට ඡය කළ හැකි වටිනාකම වෙනවා කියලා 900ක්. මේ 900 අවුරුදු 6ක් තුල ඡය වෙන්න ඕනේ. ඉදිරි ජීවිත කාලය අවුරුදු 6යි. 900 6න් බෙදුවම උත්තරය 150. එහෙනම් ලීබඩු හා සවිකිරීම වල මේ වසරේ ඡය වීම කීයද? 150යි. ඉස්ලාම් ඡය වාරිකේ වාර්තා කරලා එමුකෝ. 150ක් ඡය ගිණුම හර ඡය වෙන් කිරීමේ ගිණුම බැර. ඡය ගිණුම හර කියන්නේ පරිපාලන පිරිවැය. පරිපාලන පිරිවැය දාගමු අපි ලීබඩු ඡය 150යි. ඡය වෙන් කිරීමේ ගිණුම බැර ඒ කියන්නේ දේපල පිරිත උපකරණ සටහන. දේපල පිරිත උපකරණ සටහන තුළ දාගන්න වර්ෂ අදාළ ඡය ලීබඩු වශයෙන් 150යි. මේ දෙක එකතුව 650යි නේද? මේ වාර්ෂික ඡය 150යි. හරිද? හරි. දැන් අපි ගැළපීම කරමු. ඡය වාර්තා කිරීම කරලා ඉවරයි. ඊළඟට තියෙන එකේ අනිත් කැලේ මොකද්ද? 2016 3/31 දින. ඒ කියන්නේ අවුරුදු අවසානයේදී කාර්යාලීය උපකරණ 1800කට වෙළඳපොළ අගය මත ප්‍රත්‍යාකරණය කරනවා. දේපල ප්‍රත්‍යාකරණයක් සිදු වෙනවා. මම දැන් කාර්යාලීය උපකරණ ගිණුම හදලා පෙන්නන්නම් ඔයාලට. ගිණුම නැතුවත් කරන්න පුළුවන්. ගිණුම හදලා පෙන්නන්නම්. ගණන් 6 කියලා. කාර්යාල උපකරණ ගිණුම. මේක බෙදා ගන්න මුලින්ම පිරිවැය ශේෂය
කීයද ආරම්භක පිරිවැය? කාර්ය උපකරණ පිරිවැය තියෙනවා 2500ක්. හරි. ඉස්සලා මොකද වත්කම ප්‍රත්‍යාගමනය කරන අවස්ථාවකදී මුලින්ම මොකද කරන්නේ? ඒ වත්කමට එරෙහිව පවතින ෂෙයාරින් කිරීම මාරු කරන්න ඕනි වත්කම් කිරීමට. දැන් බලන්න මේ වත්කමට එරෙහිව ෂෙයාරින් කිරීම කීයක් තියෙනවද? යන දේපල පිරිත උපකරණ සටහනේ තියෙනවා. මේ වත්කම සම්බන්ධයෙන් දැනට පවතින ෂෙයාරින් කිරීම කීයද කියලා කීයද? කාර්ය උපකරණ මෙතිනේ අවුරුදු මුල 10ක් තිබුණා. මේ අවුරුදු 500ක් ෂෙයා කළා. ඔක්කොම 1500ක් තියෙනවා නේද කාර්ය උපකරණ? සම්පූර්ණ ෂෙයාරින් 1500ක් කාර්ය උපකරණ ලීබඩ් සවික්‍රීමද මේ කාර්ය කරන්නේ ඉන්න පොඩ්ඩ බලන්න. අපේ වැරදීමක් වුණාද? කාර්ය උපකරණ නේද? ඔව් ලීබඩ් සවික්‍රීම තමයි ෂෙයාවාරිකය වෙනස් වුණේ සංශෝධනය කළේ කාර්ය උපකරණ තමයි ප්‍රත්‍යාකරණය කරන්නේ. 1800. ඒතර එහෙනම් කාර්ය උපකරණ වල සමුචිත ෂෙයා කීයක් තිබුණාද? 1500 නේද? අවුරුදු මුල 10යි 1500 මේ අවුරුද්දේ 1500ක් ඉස්සෙල්ලා මාරු කරන්න. කාර්ය උපකරණ ෂෙයා වෙන් කිරීමේ ගිණුම හර කාර්ය උපකරණ ගිණුම බැල. අපිට ඒක මෙතන වාර්තා කරන්න පුළුවන් මුලින්ම. කාර්ය උපකරණ ෂෙයා වෙන් කිරීමේ ගිණුම හර කරනවා කියන්නේ මෙන්න මේ ප්‍රත්‍යාකරණ ෂෙයා එකල තියෙන ප්‍රත්‍යාකරණ කරන අවස්ථාවේ ෂෙයා මාරු කිරීම කියන එක. මේ කියන්නේ 1500ක්. මේ ප්‍රත්‍යාකරණය නිසා සමුච්ච ෂෙයා මාරු කිරීම 1500 ෂෙයා වෙන් කිරීමේ ගිණුම හර කාර්ය උපකරණ ගිණුම බැල. උපකරණ ගිණුම බැල කරන 1500ක්. මේක තේරුම මේ ප්‍රත්‍යාකරණ සමුච්ච ෂෙයා එකෙන් ප්‍රත්‍යාකරණ සමුච්ච ෂෙයා වශයෙන් මාරු කරනාගේ. ප්‍රත්‍යාකරණය කරන අවස්ථාවේදී සමුච්ච ෂෙයා මාරු කිරීම. ෂෙයා කිරීමේ ගිණුම හර උපකරණ ගිණුම බැල. ඒක මේක අපි අර ගිණුමෙත් පෙන්නමු. කාර්ය උපකරණ ගිණුමටත් ෂෙයා කිරීමේ ගිණුම හර වෙලා කාර්ය උපකරණ ගිණුම බැල වෙනවා නේද? ඉතින් බැලනවා ෂෙයා කිරීම කියලා නේ. නැත්නම් සමුච්චිත ෂෙයා 1500. හරි. දැන් අපිට පේනවා කාර්ය උපකරණ 2500යි පිරිවැය 1500ක් ෂෙයා කිරීම තිබුණාම පොත්වල පවතින ධාරණගේ කීයද? 1000යි. මේ 10ක වත්කම තමයි ප්‍රත්‍යාකරණය වෙන්නේ කීයකටද? 1800කට නේ අර 1800කට ප්‍රත්‍යාකරණය වෙන්නේ. 800ක ලාභයක් තියෙනවා. අපි මෙහෙම කරමු 1800 ප්‍රත්‍යාකරණය කිරීමෙන් මේ ගිරිමේ හර පැත්තෙන් ඉහළට ගියමු. ඒතොර ඉබේම ලාභය එනවා නේද? කාර්ය උපකරණ කිරීම ඉදිරියට ගෙනා ශේෂය 1800යි. පහළට ගෙනා ශේෂය 1800යි. දැන් මේ ගිරිමේ වෙනස තමයි ප්‍රත්‍යාකරණ ලාභය බලන්න කීයද කියලා. හැබැයි 13යි කිතුනයි. 3300ක් තියෙනවා. මේ වෙනස 800ක් තියෙනවා. ප්‍රත්‍යාකරණ නේද? ප්‍රත්‍යාකරණ ලාභය. දැන් මේ 800 ප්‍රත්‍යාකරණ ලාභයේ ගිණුම් තබන ආකාරය මට කියන්න. කාර්ය උපකරණ ගිණුම හර ප්‍රත්‍යාකරණ සංචිත ගිණුම බැල. මීට පෙර අවුරුද්දක බලන්න ප්‍රත්‍යාකරණ මේ දේපල ප්‍රත්‍යාකරණ කිරීම අලාභයක් එහෙම වෙලා තියෙනවා බලන්න මීට කලින්. ඔව් ප්‍රත්‍යාකරණ සංචිතයක් තියෙනවා කාර්ය උපකරණ ඒකත් බැර තියෙනවා. මීට පෙර අවස්ථාවකදී කාර්ය උපකරණ ප්‍රත්‍යාකරණය කරලා තියෙනවා. හැබැයි අලාභයක් නෙමෙයි තියෙන්නේ ලාභයක්. සංචිතයක් තියෙන්නේ. මේ අවුරුද්දේ ලාභයක්. එහෙනම් ලාභයක් ඒ ලාභයේ සයි සංචිත ගිණුම මාරු කරන්න පුළුවන්. අලාභයක් ආවම තමයි ආදායම් ප්‍රකාශනක අපහැරීමක් කරන්නට ඕනේ. නමුත් පෙර වසරක ලාභයක් තිබුණා නම් එකකින් පියව ගන්න පුළුවන් නේද? නමුත් මෙතන පෙර වසරක ලාභයක් තියෙනවා මේ වසරෙත් ලාභයක් තියෙන්නේ. අලාභයක් නෙමෙයි. ඒ නිසා ඒ ලාභය කාර්ය උපකරණ ගිණුම හර ප්‍රත්‍යාකරණ සංචිත ගිණුම බැර. දැන් කාර්ය උපකරණ ගිණුම හර කළා 800 ප්‍රත්‍යාකරණ සංචිත ගිණුම බැර කරමු. හිමිකම් වෙනස් වීම ප්‍රකාශනය තුල හිමිකම් වෙනස් වීම ප්‍රකාශනය තුල ප්‍රත්‍යාකරණ සංචිත ගිණුම බැර කරන්න ඕනේ. හිමිකම් වෙනස් වීම ප්‍රකාශනය තුල ප්‍රත්‍යාකරණ සංචිතය වශයෙන් බැර කරන්න ඕනේ. එතන 800. මුළු විස්තීර්ණ ආදායම ප්‍රත්‍යාකරණ සංචිත වශයෙන්. ඒ වගේම මේක නාම මාත්‍රව ආදායම් ප්‍රකාශනය තුලත් විස්තීර්ණ ආදායම් කොටස ගලප ගන්න ඕනේ. නාම මාත්‍රවත් ප්‍රත්‍යාකරණ සංචිතය ගලප ගන්න එපා. වෙනස් වීම නේද? විස්තීර්ණ ආදායම් ප්‍රකාශනය මෙතන ප්‍රත්‍යාකරණ අතිරික්ත වෙනස් වීම 800යි. මම එහෙම වෙන්නේ නැහැ කියලා පහුගිය දවස්වල කතා කරා නේද? ඉන් අනතුරුව දැන් ප්‍රත්‍යාකරණ ගිණුම් තැබීම කළා දිස්සටහන් තැබීම කළා. කාර්ය උපකරණ ගිණුම හර කරලා ප්‍රත්‍යාකරණ සංචිත ගිණුම බැර කළා. සංචිත ගිණුම බැර කරනකොට තමයි අපි පෙන්눔 කළේ හිමිකම් වෙනස් වීම ප්‍රකාශනය තුල. සහ නාම මාත්‍ර වර්ෂයේ ලාභයට එකතු වෙන්නට ඕනේ නේද? විස්තීර්ණ ආදායම වෙනකොට. ඉන් අනතුරුව දේපල පිරිත උපකරණ සටහනෙත් මේ වෙනස් වීම වාර්තා කරන්න එපා. දේපල පිරිත උපකරණ සටහනටත් මේක යා යුතු වෙනවා මේ 800ක ප්‍රත්‍යාකරණ ලාභය ප්‍රත්‍යාකරණ ගිණුමට බැර වෙලා
කාරළ උපකරණ ඉගෙනීම හර වෙච්ච අගේ දේපල පිරිත උපකරණ සටහනෙත් පෙන්නන්න ඕනේ. මෙතන 800 එකතු වෙන්න බෑ. කාරළ උපකරණ වලට ප්‍රත්‍යක්ෂ 800 ක ලාභයක් ආවම මෙතන එකතු වෙනවා 800 නේ. ප්‍රත්‍යක්ෂ සංචිත කිරීම බැර වෙච්ච ගාන. ඒතර දැන් අපිට පෙළලා තිබු කාරළ උපකරණ දැන් අලුත් ධාරණා ගේනවා 2500 800 3300 2500 1500 කියන 10 10 800 1800 හරියට උඩ. 1800 समुचित चेन है मी 1500 कैपिटल समुचित चेन है और उधर धारणा के 10 हरनी कारणोपकरण धारणा के 10 हरनी 10 मितीनी पिरिवे समुचित से मेकिंग कैपिटल है 1500 मारूना ने 10 धारणा के उन सटहाने पेन्नुम कला गिनुम मलत पेन्नुम कला मूलदत्त प्रकाशन पेन्नुम कला නේද ආදායම් ප්‍රකාශනය පෙන්නුම් කරා නේද මුලදත් ප්‍රකාශන මේක තමයි යන්නේ සම්පූර්ණ එකතු වශයෙන් අවසානයේ එකතුව නියෝජනය කරන්නේ 1800 මේ 1800 නේ හරි හොඳයි අපි ඔය කලේ 7 වෙනි ගැලපීම ලී බඩු වල ජීව කාලය වෙනස් වීම නිසා ඡය වෙනස් වීම ඒ වගේම කාරල උපකරණ ප්‍රත්‍යාගණනය කිරීම ඒ වගේම ප්‍රත්‍යාගන්න ලාභයත් අපි මාරු කිරීම කළා නේද හරි ගන්න 8 වෙනි ගැලපීම මෝටර රථ භාණ්ඩ ප්‍රවාහනය සඳහා භාවිතයට ගන්නා අතර ඒවා කල්බදු කාලයේ වසර 5යි. මෝටර තුළ කල්බදු කාලයේ වසර 5යිලු. වාර්ෂික කල්බදු වාරිකයේ 1583 දහස් වලින්. ප්‍රවර්තන වර්ෂයේ කල්බදු වාරිකයේ ගෙවා ඇත. ඒ සම්පූර්ණයෙන්ම කල්බදු 9 මිගිරීමට හර කර ඇත. කල්බදු 9 මිගිරීම මිතින් 2353ක් ඇවිත් අර 1583ත් හරවීමෙන් පස්සේ. මේ සම්බන්ධ වෙන සටහන් තබලා නැහැ. කල්බදු වාරිකයේ නැහැ කල්බදු 9 හරකීම වරතක් නැහැ. නමුත් පොලිය මාරු වෙන්න එපා. පොලිය මාරු වෙලා නැති බව තමයි තියෙන්නේ. කල්බදු පොලිය අවුරුදු 5ම කල්බදු පොලිය උඩට දෙනවා. නමුත් අපි අදාළ වර්ෂයේ කල්බදු වාරිකයට අදාළ පොලිය හොයාගන්නට ඕනේ නේද? ගලප ගන්න ඕන. අපි නම් යමු පෙරවල වලට මේ ගැලපීම කරන කල්බදු 9 ගිණුම පමණක් ප්‍රමාණවත්. අනිත් ගිණුම් වල අවශ්‍යතාවයක් නැහැ. අනිත් නිසිපල් සටහන් තබලා තියෙනවා. එකම අංක 7 මේක වෙනම ස්ථානයක පෙන්නන්නම්. අංක 7 කල්බදු 9 දැන් බලන්න ශේෂයන් දාගන්න. කල්බදු 9 ගේ ශේෂය තියෙනවා 2353ක්. බරපතල ශේෂය 2353යි. හරි නේද? දැන් මොකද කියන්නේ බලන්න නැවත. කල්බදු දේපල මෝටරත වසර 5කට තමයි මේ අරන් දෙන බදු කාලය 1583 වාරිකයේ ගෙවලා තියෙනවා මේ අවුරුද්දෙන්. ගිය අවුරුද්දේ අපත්තම අරන් තියෙනවා. ඒක විසිපරිදි වාර්තා වෙලා. මේ අවුරුදු වාරිකයේ ගෙවලා තියෙනවා කල්බදු 9 මිගිරීමට හර කළා තියෙනවා. ඒක කිසි වරදක් නැහැ. හැබැයි වාරිකය තුල අඩංගු පොලිය ගලපලා නැහැ. පොලිය ගලප ගන්න ඕනේ. මොකද අපේ වර්ෂය මේ අවුරුද්ද. අපි ඉන්නේ මොකක්ද 2015 2016 කියන වර්ෂය. මෙන්න මේක තමයි වර්ෂය. මේ පොලිය තියෙන අවුරුදු 5ක අපි කරන අපිට අදාළ පොලිය. මේ අපි ගිණුම් හදන්නේ 2015 2016 වර්ෂය. අපි මුලින්ම හඳුනගත්ත එක නේ. මේ වර්ෂයේ නියමිත පොලිය කීයද? 394. එහෙනම් කල්බදු 9 මිගිරීමට හර කළ වාරිකයේ තුල අඩංගු පොලිය 394යි පොලිය ගිණුමට මාරු කරන්න ඕනේ. දැන් කල්බදු 9 මිගිරීමට හර වෙලානේ තියෙන්නේ. කල්බදු 9 කට හර වෙලා තමයි මේ ගාන ඇවිත් තියෙන්නේ. එහෙනම් බැර වෙනුණු පොලිය 394ක්. එහෙනම් බැර වෙනවා 394ක් කල්බදු පොලිය කියලා. තේරුණාද? වාරිකයේ කල්බදු 9 මිගිරීමට හර වෙලා තියෙන්නේ. හර වෙලා තමයි මේ ඉලක්කම ඇවිත් තියෙන්නේ. ඒ හර වෙච්ච ඉලක්කම තුල පොලිය ගලප ගන්න එපා. පොලිය කල්බදු 9 බැර කල්බදු පොලිය ගිරීම හර. කල්බදු පොලිය ගිරීම හර කරනවා වෙනුවට දාගන්න මූල්‍ය පිරිවැය දාගන්න කල්බදු පොලිය 394යි. හරි නේද? පොලිය 394යි 2015 2016 වසර 394යි පොලිය නේද? හරි. දැන් අපි ඊළඟට බලන්නට ඕනේ 9 මිගිරීම තුලනය කළ ගන්නවා කල්බදු 9 මිගිරීමේ ශේෂය. එතකොට ඉන් අනතුරුව ඒ 9 ශේෂය ජංගම සහ ජංගම නොවන වශයෙන් බෙදා වෙන් කර ගන්නට ඕනේ. බලන්නතොර කල්බදු 9 ශේෂය ඉස්සලම් බලන්න කීයද කියලා.
කල්පතු 9 කිලෝ තුරණය කරලා ඉන්න. 4 3 7යි 9 5 14 එකක් ඉතුරුයි 7යි 2යි 2747යි 2747 පහළට ගෙනා ශේෂය 2747 ඉහළට ගෙනා ශේෂය 2747 හරිනේ. දැන් මෙය අපි කොටස් දෙකකට බෙදා වෙන් කරගන්න ඕනේ ජංගම කොටස සහ ජංගම නොවන කොටස නේද? එතකොට අපි මෙහෙම කරමු. කල්බදු නහිමියෝ 2747 ජංගම අනික ජංගම නොවන නේද? ජංගම කොටස වෙන්නේ මොකද්ද? කල්බදු වාරකයේ ලබන අවුරුද්දේ පොලි ප්‍රමාණය අයින් කරන්න. ඒක වාරකයේ අපිට ගාණ කියනවා. කීයද වාරකයේ වෙන්නේ? වාරකයේ 1583යි. ඒක ලබන අවුරුද්දේ පොලිය කීයද? 275ක් තියෙනවා. ලබන අවුරුද්දේ ගෙවන්න තියෙන වාරකයේ ලබන අවුරුද්දේ පොලිය අයින් කරාම ජංගම වගකීම් වශයෙන් යා යුතු කල්බදු නහිම වෙනවා නේද? ඒක 1583න් 275 අඩු කරන්න ඕනේ. 1583 නේද එන්නේ ලක්කම? 1583 අඩු වෙන 275 නේ. අංගම කියන්නේ 1583 ඍණ 275. ඉලක්කම කීයද වෙනවද බලන්න. 1583 ඍණ 275. උත්තරේ 1308යි. මොන ජංගම කොටස? 1308යි. එහෙම නේද? 1308යි. 275 පාඩු කළාම ජංගම නොවන කොටස වෙන්නේ කල්බදු වාරකයේ 2747යි. එකෙන් අඩු කරන්න ඕනේ ජංගම වාරකය 1308. අඩු කරාම එනවා ජංගම නොවන වගකීම. බලමු කීයද කියලා ඉලක්කම. 2747 ඍණ 1308. උත්තරේ 1439. 1439. 1439යි ජංගම නොවන වගකීම 1308යි ජංගම වගකීම. මේ දෙක එකතුව තමයි 2747. හරි නේද? එහෙනම් දාගමු. ජංගම නොවන 1439යි. ජංගම 1308යි. 1439 නේ ජංගම නොවන. 1439යි. දැන් ජංගම නොවන 1439. 1439. ජංගම 1308යි නේද? එහෙනම් දාගමු. කල්පදු නහිමියෝ කල්පදු නහිමියෝ ජංගම නොවන වගකීම කල්බදු නහිමියෝ 1439යි. ජංග වගකීම වල කල්බදු නහිමියෝ 1308යි. ඔන්න අපි ගැලපිලි ඉවර කළා. පැහැදිලිද? අපි කලේ ගැලපිලි අංක 8. කල්බදු ගැලපීම නේද? ගැලපිලි අංක 9 බලන්න. මොකද කියන්නේ? 2016 3.31 දින සමාගම විසින් පොදු සංචිතය ප්‍රාග්ධනිත කරමින් රුපියල් 20 සාමාන්‍ය කොටස් 40000ක් දළට සිට කොටස් කරවන නිකුත් කරනවා. මේ සම්බන්ධ ගිණුම් තබල නැහැ. සංචිත ප්‍රාග්ධනිතකරණයක් කරනවා. සටහන් තබල නැහැ. කොටස් රුපියල් 20 බැගින් කොටස් 40000ක් නේද? පිළිවෙල පෙරවැඩ සංචිත ප්‍රාග්ධනිතකරණය හරිද? සංචිත ප්‍රාග්ධනිතකරණය අපි ලියමු මේ විදිහට පෙරට අංක 8 කියලා. අංක 8 සංචිත ප්‍රාග්ධනිතකරණය කොච්චරද? රුපියල් 20 බැගින් සාමාන්‍ය කොටස් 40000ක් නේ. බලමු හරිද කියලා. රුපියල් 20 බැගින් සාමාන්‍ය කොටස් 40000ක්. හරි. එතකොට මේ බින්දුව කපුවම දහස් වලින් ඉදිරි 20 වැඩි කිරීම 40. කීයද ගාන? 800යි. දහස් වලින් නේ. 20 වැඩි කිරීම 40 නේ. 800යි.
800ක ප්‍රාර්ථන සංචිත ප්‍රාර්ථනිකරණයක් කරනවා මොන සංචිතය භාවිතා කරමින්ද පොදු සංචිතය භාවිතා කරමින්. එදිසටහන පොදු සංචිත කිරීම හර සාමාන්‍ය කොටස් ප්‍රාර්ථනා කිරීම බැල. කොහෙද වාර්තා කිරීම කරන්නේ? හිමිකම් වෙනස් වීම ප්‍රකාශනය තුල. හිමිකම් වෙනස් වීම ප්‍රකාශනයට යන්න 800ක් වාර්තා කරන මේ විදිහට හිමිකම් වෙනස් වීම ප්‍රකාශනය තුල පොදු සංචිත ප්‍රාර්ථනිකරණය කියන වචනයට උන් දැන් ලිව්වත් කමන්නේ කලින් ලිව්ව නැත්නම් නැත්නම් ලියන සංචිත ප්‍රාර්ථනික කිරීම පොදු සංචිත කිරීම හර 800යි වරහන්තර ඉන්නේ. එතකොට සාමාන්‍ය කොටස් ප්‍රාර්ථනය බැල 800යි. පොදු සංචිතයෙන් අඩු වෙනවා සාමාන්‍ය කොටස් ප්‍රාර්ථනය එකතු වෙනවා. සමස්ත එකතුර බලපෑමක් නැහැ නේද? ඔන්න අපි ඒ ගැලපීමත් කළා. 10 අවසාන ගැලපීම ප්‍රවර්තන වසර සඳහා වන ආදායම් බද්ද ලක්ෂ 5ක් ඒ කියන්නේ 500ක් වශයෙන් ඇස්තමේන්තු කර ඇත. ශේෂ පරිශ්‍රමයේ තියෙන ප්‍රවර්තන වසර සඳහා ගෙවූ බදු 535ක්. අපි බදු ගැලපීම කරමු. බදු ගැලපීම කරමු එහෙම. පෙරවැඩවල අපි එකත් මම පෙන්නන්නම්. බලන්න. ප්‍රවණක 9 කියලා මම ගන්නම් මෙහෙම. ගිණුම ආදායම් බදු ගිණුම ආදායම් බදු වෙන් කිරීමේ ගිණුම කිව්වත් කමක් නැහැ. එතකොට මොකද වෙන්නේ? මෙතන ශේෂ පරිශ්‍රමයේ තියෙන ප්‍රවර්තන සඳහා ගෙවූ බදු 535ක්. අපි ඒක හර කරමු ඉස්සෙල්ලාම ගෙවූ බදු 535ක් ගෙවලා තියෙනවා දැන්ටමත්. ගිය අවුරුද්දට අදාළ බදු වෙන් කිරීම නැහැ. නේද? පසුගිය වසරේ බදු වෙන් කිරීම නැහැනේ. මේ වසරේ ආදායම් බද්ද ඇස්තමේන්තු කරනවා 500ක්. දෙසරණ ආදායම් ප්‍රකාශනයේ හර බදු වෙන් කිරීම ගිණුම බැර නේද? බදු වෙන් කිරීම ගිණුම බැර වෙනවා 500ක් ආදායම් බදු කියලා. ආදායම් ප්‍රකාශනය. එතන බැර ආදායම් ප්‍රකාශනයේ හර. දැන් මේ ගිණුම තුලනය කරලා අපිට පේනවා ඇති වර්ෂවල අදාළ ප්‍රමාණ වල වැඩියෙන් ගෙවලා තියෙනවා. ඒ නිසා මේක ජංග වත්කම් වලට යන ප්‍රමාණයක් පෙන්නුම් කරන්නේ 535ක් ගෙවලානේ. 500 අවශ්‍යතාවය. ඒතර 35ක අතිරික්තයක් දෙන වැඩි ප්‍රබල ගෙවලානේ පාලන ගෙන ශේෂයේ ඒ ඉදිරියට ගෙව බදු තියෙන ජංග වත්කමක් ඉන්නේ. 35ක බදු ඉදිරියට ගෙවලා තියෙනවා. ඒක අපි ජංග වත්කම් වල දානවා. අර 500 ආදායම් ප්‍රකාශනට දානවා. ජංග වත්කම් වලට අපි යනවා ඉදිරියට ගෙව බදු 35ක් දාන්නට ඕනේ. ජංග වත්කම් වල අපි දානවා ඉදිරියට ගෙව බදු 35ක්. 35යි ආදායම් ප්‍රකාශනට දාගන්නට උන ආදායම් බදු කියන තැනට 500ක්. ආදායම් ප්‍රකාශනයේ ආදායම් බදු කියන තැනට දාගන්න 500ක් වරහන් තුල. ආදායම් බදු මෙතන වරහන් තුල 500 අඩු කිරීමක් නේ. හරිනේ? හොඳයි. ඔන්න අපි මේ ගැලපීමත් කළා. දැන් අපි කළේ 10 වෙනි ගැලපීම. දැන් ගැලපිලි සටහන් 10ම මේ වෙනට අපි කරන අවසానයි. දැන් ඊළඟට මොකද කරන්න තියෙන්නේ? ඊළඟට කරන්න තියෙන්නේ ශේෂ පරිශ්‍රමයේ තියෙන සංඛ්‍යා වලින් මෙතෙක් ඇතුළත් නොකළ මෙතෙක් සැලකලට නොගත් සංඛ්‍යා තිබෙනවා නම් ඒවා අදාළ ස්ථාන වලට දාන්න. එකිනෙකට යන්. වැටුප් 10යි වැටුප් අපි ගැලපීම කළා. නැවත ගැලපීම කරන්න අවශ්‍ය නැහැ. කුලී ගැලපීම කළා, විදුලිය ගැලපීම කළා, දුරකථන ගැලපීම කළා, වාර්තා කරානේ. ගැනුම් 610යි දාගන්න විකුණුම් පිරිවැය යටතේ ගැනුම් 6000ක් විකුණුම් පිරිවැය දාන ස්ථානයේ මතකයි පෙරවැඩවල එතන දාගන්න ගැනුම් 6000යි නේද? ඔව්. ඊළඟට වැටුප් ගැලපීම කළ කුලිය 520ක්. වැටුප් ගැලපීම කළා අපි කුලිය ගැලපීම දැන් ඊට කලින් දාලා තිබුණේ නැහනේ. කුලිය 500ට දාන්න ඕනේ අපි. ඒක ගැලපීමක් තිබුණේ නැහනේ කුලිය වලට. කුලිය දාන්නත් ඕනි. වැටුප් දාලා තියෙනවා. කුලිය 540 පරිපාලන වියදම කසින් දාන්න ඕනේ. කුලිය 540යි නේද? 540යි පරිපාලන වියදම කසින් ගන්න කුලිය. කුලිය මිට කලින් දාලා නැහැ නේද?
ඊළඟට තියෙනවා ගැනුම් දැම්ම වැට් ගෙවීම් හර තියෙනවා අප වැට් එකතු කිරීම බැර තියෙනවා. වැට් ප්‍රමාණය ගෙවූ වැට් සහ එකතු කළ වැට් යන්නේ වැට් ගිණුමට. වැට් ගිණුමේ අවසාන ශේෂය තමයි මුළු තත්ත්ව ප්‍රකාශනට යන්නේ. ඒක බැර ශේෂයක් නම් ජංග වගකීමක් වශයෙන්, හර ශේෂයක් නම් ජංග වත්කමක් වශයෙන්. අපිට වැට් ගිණුම පෙරඩවල පෙන්වුම් කරන්න වෙනවා. පෙන්නලා අපි බලමු සුද්ධ ප්‍රතිඵලය කොහොමද තියෙන්නේ කියලා. වැට් ගිණුම අපි හදමු පෙරඩවල පෙරඩක 10 කියලා. වැට් ගිණුම බලන්න ශේෂ ප්‍රතිශතය කොහොමද තියෙන්නේ කියලා. ගෙව් වැට් තියෙනවා 600ක්. හර කරන්න ගෙව් වැට් 600යි. බැර පැත්තේ තියෙනවා එකතු කළ වැට් නේද? ඉතින් වැට් එකතු කිරීම 1320යි. දැන් ගෙවීම් ලැබීම ඕන එකක් හරි 1320යි. එකතු කළ වැට් එකතු කිරීම 120යි ගෙවීම 600යි. මේ ගිණුම වෙනස බලන්න තුලනය කරලා එක තමයි යන්නේ මුල තත්ත්ව ප්‍රකාශනයට. 1320 බැර තියෙනවා හර කරාම එතන වෙනසක් එනවා 720ක. ඊළඟ ගණන් ශේෂය 720යි. මෙම 720 බැර ශේෂයක් නිසා ජංගම වගකීමක් වශයෙන් දාගන්නට ඕනේ. මුල තත්ත්ව ප්‍රකාශනයේ ජංගම වගකීමක් ලෙස දාගන්න ඕනේ ගෙවිය යුතු වැට් කියලා. මුල තත්ත්ව ප්‍රකාශනයේ ජංගම වගකීමක් ලෙස දාගන්න ගෙවිය යුතු වැට් කියලා. ජංගම වගකීමක් ලෙස බලන්න ඊළඟට ශේෂ ප්‍රතිශතය මොකක්ද තියෙන්නේ කියලා. වැට් ගෙවීම හරි ඊළඟට දේපල පෙරතු උපකරණ අවුරුදු මුල ශේෂය ගලපලා ඉවරයි. ආරම්භක තොගය 1200යි. ආරම්භක තොගය 1200 දාගන්න විකුණුම් පිරිවැයටතේ. 1200 විකුණුම් පිරිවැයටතේ මුල තොගය ආරම්භක තොගය 1200යි. ඊළඟට මොකක්ද තියෙන්නේ බලන්න. වෙළඳ ලැබිය යුත්තේ අපි ගලපලා ඉවරයි. බැංකුවේ ඇති මුදල් 730යි. බලන්න භාණ්ඩාගාර බිල්පත් එහෙම තියෙනවද කියලා? නැහැ. ඒ නිසා බැංකුවේ ඇති මුදල් 730 දාගන්න ජංගවත්කම් වල මුල තත්ත්ව ප්‍රකාශනයේ ජංගවත්කම් මුල තත්ත්ව ප්‍රකාශනයේ ජංගවත්කම් වල දාගන්න බැංකුවේ ඇති මුදල් 730ක් 730ක් දාගන්න බැංකු මුදල් එමෙතන මුදල් හා සමාන දෙයක් කියලා. 730ක් බැංකු ශේෂය එමෙතන මුදල් හා සමාන දෙයක්. මුදල් හා සමාන දෙයක් කියලා ලියුවත් කමන්නේ නැහැ. බැංකු මුදල් කියලා ලියුවත් කමන්නේ 730යි. ඊළඟට තියෙනවා මොකද්ද බලන්න. ප්‍රවර්තන වසර සඳහා ගෙවූ බදු අපි ගලපලා ඉවරයි. වැට් එකතු කිරීම ගලපලා ඉවරයි. ප්‍රකාශිත සාමාන්‍ය කොටස් ප්‍රාර්ථනය 4000යි. හිමිකම් වෙනස් වීම ප්‍රකාශන දාගන්න ආරම්භක ශේෂය 4000ක්. සාමාන්‍ය කොටස් ප්‍රාර්ථනය ආරම්භක ශේෂය 4000යි. හිමිකම් වෙනස් වීම ප්‍රකාශනය. ඊළඟට තියෙනවා ආරම්භක රඳවාගත් ඉපයීම් ශේෂය 2327ක්. 2327ක් රඳවාගත් ඉපයීම් ශේෂය 2327ක්. රඳවාගත් ඉපයීම් ගිණුමේ ආරම්භක ශේෂය 2327 දැම්ම. ප්‍රත්‍යාගන සංචිතයේ ආරම්භක ශේෂය 600යි. ප්‍රත්‍යාගන සංචිතයේ ආරම්භක ශේෂය 600යි. දැම්ම. ඊළඟට කල්බදු නැහිම අපි ගලපලා ඉවරයි. පොදු සංචිතයේ ආරම්භක ශේෂය 1200යි. පොදු සංචිතයේ ආරම්භක ශේෂය 1200යි. ඊළඟට තියෙන අවුරුදු මුල සමුච්චිත ෂය. ඒ ප්‍රතිපලත පගන ගලපලා ඉවරයි. ඔන්න අපි දැන් ශේෂ පරීක්ෂුමේ තියෙන සංඛ්‍යා සියල්ල දැම්මා. ඊට අමතරව ගැලපුම් සටහන් වල සියල්ලත් ඇතුළත් කරලා තියෙනවා. හොඳයි ළමයි. එහෙනම් අපි දැන් සටහන් සියල්ලම ඇතුළත් කරලා අවසන් නිසා ශේෂ පරීක්ෂුමේ තියෙන සංඛ්‍යාද ගැලපුම් සටහන්ද කරලා ඉවර නිසා එකතු කිරීම කරමු. මුලින්ම අර සටහන වල තියෙන එකතු කිරීම, පෙරවැඩ වල තියෙන එකතු කිරීම කරලා අවසානයේ ආදායම් ප්‍රකාශනයේ හා මුළු තත්ත්ව ප්‍රකාශනය එකතු කිරීම කරමු. අපි මුලින්ම පෙරවැඩ වලට එකතු කිරීම කරන්න. සටහන අංක 1 වෙනත් ආදායම් නැහැ. සටහන අංක 2 අපි දාන්න ඕනේ බදු පෙරලාභය සෙවීමේදී අඩු කළ වියදම් වලින් අනාවරණය කරන වියදම්. අර පෙරවැඩ වල තිබුණු වියදම් මොනවද? අපි අමතක නොකර දාන්න එපා. දැන් අපි දාමු මේක වියදම් ටික නෝනි.
මොනවද? බෙදහැරීම් වියදම් මැද අනාවරණය කරන වියදම් තියෙන ෂෙයා 1200 පමණයි රට. ෂෙයා වීම ඔක්කොම තියෙනවා 1200යි, ලීබර් ෂෙයා 150යි, කාර්යරත ප්‍රකරණ ෂෙයා 500යි. ඒතර 650යි 1850 කියලා දාන්න පුළුවන් ෂෙයා. 1200යි 500 1700යි 1850යි ෂෙයා වීම. අපිට එකපාර දාන්න පුළුවන් එකතුව. ෂෙයා වීම 1000 ෂෙයා වීම 1850යි. එමෙත වෙනම ලියන්න පුළුවන්. මොටත් ෂෙයා 1200යි, කාර්යාල උපකරණ ෂෙයා 500යි, ලීබර් ෂෙයා 150යි කියලා වෙනම ලියන්නත් පුළුවන්. හරිද? ඊළඟට තව අනාවරණය වෙනවා තොග ලිය හැරීම. කීයක් තිබ්බද? 50ක් තිබ්බනේ. තව තුනක් කල්බදු පොලේ 394ක් තිබ්බ මතකද? තාමත් අනාවරණය කරන වියදම් බලන්න. තොග ලිය හැරීම, කල්බදු පොලේ ඔච්චරයි නේද? වෙන අනාවරණය කළ යුතු වියදමක් ඇත්තේ නැහැ. හරි. ඊළඟට අපි එතනින් සටහනක් 1 හරි 2 හරි සටහනක 3 සටහනක 4ක් අපි කරලා ඉවර කරලා තියෙනවා. දේපොළ පෙරේත උපකරණ සටහන අමතරව වෙන භාවිත අයිතිය සහිත වත්කම් සටහනක් දැම්ම 2400. අපි යමු දේපොළ පෙරේත උපකරණ සටහන එකතු කරන්න. ආරම්භක ශේෂ 2500 1500 4000යි. ප්‍රත්‍යාගන්නේ 800ක් විතරයි තියෙන්නේ. එකතු 800ක් එනවා. ප්‍රත්‍යාගන සමුච්චය මාරු කිරීම වරහන් තුන 1500ක් එනවා. අවසාන ශේෂ බලන්න එනම් රිබර් සවි කිරීම වල 1500යි මෙතන පිරිවැය. මෙතන 4000න් 800 එකතු වෙලා 1500 අඩු වෙනවා. 4000යි 1500 2500 800 3300යි නේද? හරි නේද? 3300යි. ඊළඟට මෙහෙම බලන්න පුළුවන් 1400 1500 3300යි. මේ පැත්තේ බලන්න සමුච්චය 1600 එකතු මෙතන 650 එකතු මෙතන 1500ක් අඩු වෙන්න ඕනේ එකතුනේ. රයිට්. ඒතර මෙතන පල්හැර බලන්න 600යි 150යි 750යි. රිබර් සවි කිරීම වල සමුච්චිත ෂෙයා. මුළු එකතුව 1600යි 650යි 1500ක් අඩු වෙනවා. 150යි 1750යි නේ. හරි නේද? 1600 650යි 2250යි 2250න් 1500ක් අඩු වෙනවා නේද? එතන වැරදුනා නේද? ටිකම වර්ධ කරන්න නැතුවම ගමු. 1600 ධන 650 ඍණ 1500. උත්තරය 750යි. දැන් බලන්න ධාරණගේ එමනම් කාර්යාල උපකරණ ධාරණගේ අපි හොයාගත්ත 1400 ලී බඩු 1500 750 ගියම 750යි. එකතුව ගත්තාම 3300න් 750ක් අඩු වෙනවා. ඒකට 2550යි. 1800 750 2550යි 3300න් 750ක් ගියාම 2550යි නේද? හොඳයි. අපි ඒක 2550 දාගමු මූල තත්ත්ව ප්‍රකාශනයේ දේපල පෙරේත උපකරණ කියන වත්කම ළඟ. මූල තත්ත්ව ප්‍රකාශනයේ 2550යි දේපල පෙරේත උපකරණ වත්කම. මේ දෙක එකතුව ගත්තාම 4950යි. හරි නේද? හරි. ඊළඟට අපි යමු පෙර වැඩවලට එකතු කිරීම කරන්න. පෙර වැඩ බලන්න මේ විදිහට එකින් එක බලන්න විකුණුම් පිරිවැය බලන්න මෙහෙම 1200 6000 එකතු කළාම 7200යි 1100ක් අඩු කළාම මෙන්න එනවා විකුණුම් පිරිවැය 6100යි 6100 අපි දාගමු ආදායම් ප්‍රකාශනයේට විකුණුම් පිරිවැය දාන තැනට ආදායම් ප්‍රකාශනයට එන්න බලන්න ආදායම් ප්‍රකාශනයේ විකුණුම් පිරිවැය කියන තැනට දාගන්න 6100ක් ආදායම් ප්‍රකාශනයේ මේ තියෙන්නේ
විකුණුම් පිරිවැය කියන තැන 6100ක්. මේ ආදායම් ප්‍රකාශනට විකුණුම් ඇවිත් නැත්තේ ඇයි? විකුණුම් අපි දැම්මේ නැත්තේ ඊට කලින්. විකුණුම් 12000ක් තියෙන එක ආදායම් ප්‍රකාශනයට උඩින්ම එන්නට ඕනේ නේද? ආදායම් ප්‍රකාශන උඩින්ම විකුණුම් එන්න එපා 12000. කලින් අපිට අමතක වෙලා තියෙනවා නම් දැම්මා. විකුණුම් පිරිවැය 6100ක් තුන දැම්මා. හරි නේද? 12000න් 6100 අඩු කරාම දර ලාභය එනවා මේ ගාන 0.0 10ක් ගමන් 9යි 11ක් ගමන් 5900යි දර ලාභය නේද? වෙනත් ආදායම් ඇත්තේ නැහැ. දැන් අර වියදම් ටික අපි එකතු කරමු. බෙදහැරීම වියදම් බලන්න. බෙදහැරීම වියදම් බෙදහැරීම වියදම් තියෙනවා 3ක් අපි එකතු කරලා බලමු. 3 එකතු කීයද කියලා 0යි 5.9යි 9.7 2යි 2යි 2190යි බෙදහැරීම වියදම්. අපි දාගම ආදායම් ප්‍රකාශනය තුල 2190යි නේද? ආදායම් ප්‍රකාශනයේ බෙදහැරීමේ වියදම් තුල දාගන්න 2190ක්. බෙදහැරීමේ වියදම් කියන තැනට බෙදහැරීමේ වියදම් 2190යි. හරි නේද? 2190යි. ඊළඟට බලන්න පරිපාලන වියදම් වල එකතුව කීයද කියලා පෙර වැඩ. පරිපාලන වියදම් වලට යන්න. පරිපාලන වියදම් පුළුවන් ඔබට ගන්න එකතුව මේ සියල්ල එකතුව නේද? මම ගණන් ගණකයන්තයක් ආකාරයෙන් උඩ බලන්න එකතු වෙන කීයද කියලා 760 ධන 135 ධන 65 ධන 500 ධන 150 ධන 540 උත්තරය 2150යි. 2150යි පරිපාලන පිරිවැය. උදාගම ආදායම් ප්‍රකාශනයේ පරිපාලන වියදම් කියන තැන 2150. ආදායම් ප්‍රකාශනයේ පරිපාලන පිරිවැය කියන තැන 2150ක් දාගන්නට ඕනේ. 2150. ඊළඟට බලමු වෙනත් වියදම් සහ මූල්‍ය වියදම් කීයද කියලා පෙර වැඩවලම. වෙනත් වියදම් සහ මූල්‍ය වියදම් නේද? එතකොට බලන්න ඔබට පේනවා ඇති වෙනත් වියදම් තියෙන 50යි මූල්‍ය පිරිවැය 394යි. තනි ඉලක්කමක් තියෙන්නේ. අපි දාගමු. වෙනත් වියදම් 50යි මූල්‍ය පිරිවැය 394යි. ආදායම් ප්‍රකාශනට දාගන්නට ඕනේ. 50යි 394යි නේද? වෙනත් වියදම් 50යි 394යි මූල්‍ය පිරිවැය නේද? හරි නේද? හොඳයි. අපි දැන් බලමු මේ සමස්ත වියදම් වල එකතු සම්පූර්ණ මෙහෙම වියදම් වල එකතු බලමු කීයද කියලා. මම ගණකයන්තයක් ආධාරය එකතු කරගෙන බලන්න. ලක්කම වෙනවා 2190 ධන 2150 ධන 50 ධන 394. උත්තරය 4784යි. 4784යි. ඒක අඩු කරන්න ඕනේ 5900 නේද? 5900 නේ මුළු ආදායම 5900න් අඩු කරන්න ඕනේ 4784ක්. 4784ක්. උත්තරය 1116යි නේද? 1116යි. 1116යි. එකෙන් බදු 500 අඩු කළාම 1116න් මේක හරියට ලියන්න එක 1116 අඩු වෙන 500ක්. ඒතර බලන්න උත්තරේ 6යි 1යි ලම්පාගෙම 616යි බදු පසු ලාභය නේද? ඒකට ප්‍රත්‍යාකරණ අතිරික්ත වෙනස් වීම 800ක් ගලපුවම කාලච්ඡේදයේ මුළු විස්තීර්ණ ආදායම වෙනවා 6යි 1යි 14 එකක් ඉතුරු 1යි 1416යි 1416යි. අපිට පේනවා ඇති මේ තමයි ආදායම් ප්‍රකාශනය. ආදායම් ප්‍රකාශන දැන් සම්පූර්ණයි.
අවශ්‍ය කරන සියල්ල වාර්තා කළ ඉවරයි. 1416 මුළු විස්තීර්ණ ආදායම. මේකෙන් කලච්චිතේ ලාභය 616, වෙනත් විස්තීර්ණ ආදායම එක්ක ආදායම 1416. අපි දාම මේක හිමිකම් වෙනස් වීම ප්‍රකාශනයට 616 වර්ෂයේ ලාභය වශයෙන් නේද? හිමිකම් වෙනස් වීම ප්‍රකාශනයට දානවා විස්තීර්ණ ආදායම රඳවාගත් එපෙමුණට 616යි. මුළු ප්‍රමාණය 1416යි. මෙතන එකතුව ආරම්භක ශේෂ වල එකතු බණ හිමිකම් වෙනස් වීම ප්‍රකාශනයේ ආරම්භක ශේෂ වල එකතු වෙනවා මෙහෙම 410 කොටස් ප්‍රාර්ථනය ධන 600යි සංචිතය ධන 1200යි අනෙක් සංචිතය 2327යි අන්තවාගත ඉපයුම් එකතුව 8127යි 8127යි. දැන් අපි ගමු අවසාන එක ශේෂයන්. සාමාන්‍ය කොටස් ප්‍රාර්ථනයේ අවසාන ශේෂය 4800යි. ප්‍රත්‍යාගන සංචිතයේ අවසාන ශේෂය 1400යි. පොත් සංචිතයේ 1200ක් අඩු වෙන්නට ඕනේ. 800 අඩු කළාම උත්තරේ 400යි. රඳවාගත් ඉපයුම් වල ශේෂ එකතුව 713යි. 2 3 1 4යි. 6 3 9යි. 2943යි. ඒතර මුළු එකතු වෙනවා අවසානයේ 713යි. 4යි. 5යි. 8යි 9543යි නේද? මේ තමයි හිමිකම් වෙනස් වීම ප්‍රකාශනය. හිමිකම් වෙනස් වීම ප්‍රකාශනය මේ තියෙන අවසාන ශේෂයන්. හිමිකම් වෙනස් වීම ප්‍රකාශනයේ අවසාන ශේෂයන් කොහටද අපි අතුලත් කරන්නට ඕනි? මේ අවසාන ශේෂය යායුතු වන්නේ කොහටද? මූල තත්ත්ව ප්‍රකාශනයේ හිමිකම් යටතේ නේද? අපි යමු මූල තත්ත්ව ප්‍රකාශනයට හිමිකම් යටතේ පෙන්වමු කරමු. මේ අවසාන ශේෂයන් 4400 1400 ලියමු නේද? මූල තත්ත්ව ප්‍රකාශනයේ ලියන්නේ මේ ප්‍රකාශිත පාදන යටතේ සාමාන්‍ය කොටස් එකතු වටිනාකම 4800යි. සංචිත වල එනවා මෙහෙම ප්‍රත්‍යාගණන සංචිතය අනිත් එක එනවා පොදු සංචිතය අනිත් එක එනවා රඳවාගත් ඉපයුම් කියලා. බලන්න ඉලක්කම් කොහොමද දෙන්නේ කියලා. ප්‍රත්‍යාගණන සංචිතය 1400යි පොදු සංචිතය 400යි. ප්‍රත්‍යාගණන සංචිතය 1400යි පොදු සංචිතය 400යි. ඒකට රඳවාගත් ඉපයුම් කීයද? 2943යි. 2943යි. ඒතර මෙම එකතු වෙනවා 3යි 4යි 8යි 9 17 එකක් ඉතුරුයි 2 2 4යි 4743යි. ඒතර 4800යි එකතු වෙනවා 3යි 4යි 8 7යි 15යි 9543යි. හරි නේද? හොඳයි. දැන් එහෙමනම් අපිට කරන්න තියෙන අවසාන පියවර වශයෙන් කරන්න තියෙන මොකද්ද? මූල තත්ත්ව ප්‍රකාශනය සම්පූර්ණයෙන්ම එකතු කිරීම. එකින් එක අපි එකතු කරමු යමු. ජංගම නොනවත්කම් තියෙන දේපල පෙරේත උපකරණ එකතුව 4950යි. ජංගමවත්කම් තියෙනවා 5ක්. අපි එකතුව ගමු. 5යි 10යි 11යි 14යි 3 17යි එකක් ඉතුරුයි 3යි 10යි එකක් ඉතුරුයි 2යි 8075යි 8075යි බලන්න අපෝ 5යි 5යි 10යි 11යි 13 16යි 17 එකක් ඉතුරුයි 3යි 10යි එකක් ඉතුරුයි 8075යි 8075ට අපි එතන ජංගවත්කම් එකතු මුළුවත්කම් එකතු බලන්න නම් 4950 ජංගම නොවනවත්කම් 8075 ජංගවත්කම් මුළුවත්කම් එකතු බලන්න කීයද කියලා මේ දෙක එකතු 5යි 7යි 5යි 12යි එකක් ඉතුරු 9යි 10යි එකක් ඉතුරුයි 13යි 13025යි මුළුවත්කම් එකතු 13025යි
හිමිකම හා වගකීම් වල එකතු බලමු. සාමාන්‍ය කොටස් පාදනයේ 4800 හිමිකම තියෙනවා. හිමිකම අපි ගණන් බැලුවා 9543යි. ජංගම වගකීම් තියෙන එකයි 1439යි. ජංගම නොවන වගකීම්. ජංගම වගකීම් තුනක් තියෙනවා බලමු එකතුව. 8යි 5යි 13යි. එකතුව 3යි 4යි. 7යි 10යි. 2043යි ජංගම වගකීම්. යන මුළු හිමිකම හා වගකීම් වල එකතුව බලමු කීයද කියලා. ඉතින් 9 3 12 3 15යි. එකක් ඉතුරුයි 5යි 8යි 7යි 12යි. එකක් ඉතුරුයි 6යි 10යි. එකක් ඉතුරුයි 10යි 11යි 2යි 13යි. 13025යි. දැන් අපිට පෙරෙනවා ඇති මුළු වත්කම් වල එකතුවක් 13025යි. මුළු හිමිකම ස්කන්ධය හා වගකීම් වල එකතුවක් 13025යි. දැන් ඔය අභ්‍යාසය තුළින් අපෙන් බලාපොරොත්තු වුණු දේවල් දැන් සම්පූර්ණ කරලා තියෙන්නේ. අපි බලාපොරොත්තු වුණු පිළිතුරු තුන තමයි එක ආදායම් ප්‍රකාශනය අපි හැදුවා. ඔබ දැක්ක ආදායම් ප්‍රකාශනය මේ බලන්න අපි සම්පූර්ණ කරලා පෙන්වුවා. මෙතන ආදායම් ප්‍රකාශනයේ සටහන් දෙකක් එක්කාව ආදායම් ප්‍රකාශනයේ 1416ක මුළු විස්තර ආදායමකුත් කාලච්ඡේද ලාභය 616කුත් ආවා නේද? දෙවනුව අපේ ගාතුන හිමිකම වෙනස් වීම ප්‍රකාශනය අපි හැදුවා. හිමිකම වෙනස් වීම ප්‍රකාශනයේ අවසාන හිමිකම 9543ක් එකෙක් හිමිකම් ගිණුම් වල අවසාන ශේෂයෙන් අපි පෙන්වමු කළා. දෙවනුව අපෙන් ඉල්ලුවා මූලදත්ත ප්‍රකාශනය අපි හැදුවා. මූලදත්ත ප්‍රකාශනයේ මෙතන ජංගවත් නොවනවත්කම් දේපල පිළිතුරු ප්‍රකරණ වෙනම පෙන්වමු කළ නව ප්‍රමිතවල අවශ්‍යතාවයට අනුව භාවිත අයිති සහිත වත්කම් වෙනම පෙන්වමු කර තිබෙනවා. මුළු වත්කම් එකතුව මුළු ජංගම නොවනවත්කම් 4950යි. ජංගවත්කම් පහක් තිබුණ එකතුව 8075යි. මුළු වත්කම් එකතුව 13025 පෙන්වමු කළා. හිමිකම වගකීම් පෙන්වමු කළා. හිමිකම යටතේ සාමාන්‍ය කොටස් පාදනය 4800 සංචිත තියෙනවා 4743ක්. මුළු හිමිකම තියෙනවා 9543ක්. ඊළඟ කලබදු ණයහිමි ජංගම නොවන වගකීම් එකයි තිබුණේ. කලබදු ණයහිමි පමණයි 1439. ජංගම වගකීම් තුනක් තිබ්බා 2043යි. මුළු හිමිකම හා වගකීම් වල එකතුව 13025යි. අපි පෙන්වමු කළා සටහන් එකින් එක සටහන් ආවා. සටහන් එක වෙනත් ආදායම් මේ ගණන් තිබුණේ නැහැ. සටහන් අංක දෙක බදු පෙරලාභය ගණනය කිරීමේ අඩු කරගත් වියදම් වලින් අනාවරණය කරන වියදම් ශරීර සම්පූර්ණ එකතුවම එක දක්වලා තියෙනවා. මේක වෙනම දක්වන්න පුළුවන් කියලා මම කිව්වා. තොගලි හැරීම කලබදු පොලි වාර්තා කරලා තියෙනවා. ඊළඟට සටහන අංක 3 යටතේ පෙන්වමු කළා අපි දේපල පිළිතුරු කරන සටහන. ඒකේ පිරිවැය සංයුතිය වෙනස් වීම මහත් සංයුතිය සමුචිත ආරම්භක ශේෂ සංයුතිය අවසාන එක් එක් වත්කම්මේ ධාරණගේ මේ අවසාන ධාරණගේ එකතුව තමයි මූලතත්ත්ව ප්‍රකාශනය පෙන්වමු කරලා තිබෙන්නේ. ඊළඟ සටහන අංක 4 වශයෙන් අපි පෙන්වමු කළා භාවිත අයිතිය සහිත වත්කම් මෝටර් පමණයි තිබුණේ කලබදු වත්කම් වලට ආරම්භ පිරිවැය සංයුතිය සමුචිත සංයුතිය අවසාන ධාරණගේ. ඊළඟ වෙනද ලැබී උද්යාවල ආගේ නායකත්වයෙන් සුද්ධ ධාරණගේ පෙන්වමු කරලා තිබෙනවා. ඊට පස්සේ අපි පෙන්වමු කළා පෙරවැඩ වශයෙන් අපි පෙන්වමු කළා එක් එක් අයිතමෙන් ගණනය කරන ආකාරය විකුණුම් පිරිවැය ගණනය කළ ආකාරය මේ ලකුණු ලැබෙන පෙරවැඩ මේවා බෙදහැරීම් පිරිවැය සංයුතිය පරිපාලන වියදම් වල සංයුතිය ඒ වගේම වෙනත් පිරිවැය වල සංයුතිය මූල පිරිවැය වල සංයුතිය නේද? ඊට අමතරව අපි අපේ අවශ්‍යතාවයේ පරිදි අපි තවත් පෙරවැඩ කීපයක් කළා. ඒවා අපි එකින් එක ගණනය කරන ආකාරය ඔබගේ පහසුව සඳහා වෙනම පෙන්වමු කළා. ගණනය කරන ආකාරය මෙතන වැටුප් නිර්මාව හැටි කලින් ගෙවරක් දුරකථන ගාස්තු ගණනය කළ ආකාරය තොග ගැලපීම කළ ආකාරය තොගලි හැරීම් ගණනය කළ ආකාරය තොග ගිණුම වාර්තා කළ ආකාරය ඊළඟට සංචිත ප්‍රාද්ධාන්තිකරණගේ ගත්ත හැටි ආදායම් බදු ගැලපීම කරන ආකාරය වැට් ගැලපීම කරන ආකාරය නේද අපි එකින් එක පෙන්වමු කිරීම කළා. ඊට පස්සේ ඔය ආකාරයට අපි සම්පූර්ණ ගණන සම්පූර්ණ කළා. ඔන්න ඔය විදිහට තමයි සමාගම් වල මූල ප්‍රකාශ පිළිල කිරීම කරන්නේ. දැන් අපි මේ වන විට සමාගම් පාඩමේ 12 වන පාඩම සමාගම් ගිණුම් කරන යටතේ 6 වෙනි පාඩම දක්වා අපි සමාගම් මූල ප්‍රකාශ පිළිල කිරීම දක්වා අපි කතා කළා. ඊළඟ පරිච්ඡේදය තුලින් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන ඒත් සමාගම් ගිණුම් කරන යටතේම ඊළඟ පාඩම මුදල් ප්‍රවාහ ප්‍රකාශන පිළිල කිරීම. මුදල් ප්‍රවාහ ප්‍රකාශනයත් සමාගම් වල මූල්‍ය ප්‍රකාශන කොටසක්. නමුත් ඒක වෙනම පාඩමක් වශයෙන් අපි අධ්‍යයනය කරන්නේ. ඒ පාඩම එකක අපි ඊළඟ පරිච්ඡේද තුලින් කතා කරනවා. ඊට පස්සේ අනතුරුව මේ විෂය නිර්දේශයේ මාතෘකා 16ක් තියෙනවා. දැන් මේ අපි ඉන්නේ 12 වෙනි මාතෘකාවේ අවසාන භාගයේ
13 වෙනි මාතෘකාව 14 15 16 කළා විෂය නිර්දේශයේ මාතෘකා ටික අවසන් වෙනවා. ඉන් අනතුරු අපි පසුගිය ප්‍රශ්න පත්‍ර ආසන වශයෙන් අවුරුදු 5ක 2021 20 19 18 17 කියන මේ අවුරුදු 5 ආසන වශයෙන් අවම වශයෙන් ඊට වැඩි වෙනක් පුළුවන් ප්‍රශ්න පත්‍ර 5ක් සම්පූර්ණයෙන්ම මුල සිට අග දක්වාම කෙටි ප්‍රශ්න පත්‍රයයි ව්‍යුහගත ප්‍රශ්න පත්‍රය දෙකම සාකච්ඡා කිරීමක් කරනවා. ඊට පෙර අපිට විෂය නිර්දේශය තව විෂය කොටස් සාකච්ඡා කිරීමක් කරන්න තියෙනවා. එහෙනම් අපි නැවත ඊළඟ ඒකකය තුලින් හමු වෙමු.